මේ වැදගත් පාඩම් බලන්න දැන්ම DP Education YouTube නාලිකාව subscribe කරන්න. අලුතෙන් channel එකට එකතු වෙන පාඩම් මාලා දැනගන්න. bell button එක ඔබලා තියාගන්න. අපි ලංකාවේ දරුවන්ට නොමිලේම ගන්වන ලොකුම online පාසල DP Education. minasan konnichiwa. good everyone. ආයුබෝවන් සියලු දෙනාටම. අකින්කි දිස්කා. හැක්කින්කි දිස්නේ. හොඳින් ඉන්න වැති කියලා හිතනවා. では今日のレッスンを始めましょう。前のレッスンで周期計の作り方を勉強しましたね。覚えていますか？はい。カリンパーデミ、前のレッスンで周期計の作り方を勉強しましたね。周期計 means project reave。作り方を、動詞の作り方を。はい。クリア、エスルーペ、クリアパデヴェル。サカスカルのクラメや動詞の作り方を勉強しましたね。今日のレッスンでアデパーダメン。このレッスンでメパーダメン。シェーキ系のいろいろな使い方を勉強します。ビビデ、バハビテカルのビディアピーガナガナタマイ。メヨツアカラ。ハリエナンアピコホマデ、ワーキヴェレヨダネ、バハビテカランニキエラ。いけるか。はい。では、始めましょう。はい。まず、プロチャクリアスルーペ、ビビデ、ワラネギ。メバランマンもカテカランネアンネキエラ。マンギカクリアパデアカラケネ、ポディゲームミカカランネアンネ。デンママキウワ、アピ、メスルーペ、ヴィナスカラーテパッセ、アイヘデンネ、ディクショリフォームミカクワゲネダ、ディショケイカクヘデンネアピタパウ。ニグループウェキアダーラ、アピタハメケモネヒマタマイ、イケノケミケイヴェラ、カノケイヴェラ、アビリティフォームミケ、パシヴォイスデケモネテイカ、タワーアピタ、シャブドコシサルーペ、サマネカクタマイヘデンネ、セカンドグループウェキアダーラ。A サルーペアピタ、ビビダワスタワルタ、ワラナガンナ、プルワンデベリダ、プルワン。タワータピ、アピガナガタ、ムリメガナガタ、ディクシュリフォームメカワゲ、ウィナスペチスルーペアタマイヘデン、エケティン、ディクシュリフォームメカ、ガナンガマタマイ。ディショケイエカ、ガナンガマタマイ。アピエカガムバレン。アピマカカレカガタ、アピタホンデプルドゥエカ、アピカコキエネカガム。カコ。カンチテカキマス。はい。カコ。オナカコキエネカガタ、ディクシュリフォームメカガタ。メキバラナギムナダ。マスケイカマカディキアン。カクウェケ、マスケイカカキマス。でみカクキアネケ。アピデンハダガンナ、プリオチャクリア、コムダガティ、カカセル。カカセル。えな。でんアピアペ、バナガンナ、インフォームメカビディアガネ、カクウェケ、カカセル。はい。カカセル。リアヴァネマ、カウルハリラバカーハリアン、イデサラスヌワキアネカカカセル。カカセル、メケテコテ、オリジナルディクショリフォームメケタマイ、カカウ。はい、マメティリンリアナマ、カカウ。はい、メカカウキアネカデン、プロチャクリアバー、シェイキケーカバータパトゥナ、カカセルキエラ。はい、カカセル。ケネコテリアニデサラスナ、リアヴァナマキアネカネコテ、エケネガティフォームメカマカデヴェネプルワ。カカセマセン。マセカレガタ、カカセマス。カカセマセン。エケナイフォーメカ。マセンネケプレインフォーメカガタ。カカセナイ。カカセナイ。メバランイスラカカセマスリアナママ。オグランティケメティ。バランギメカタ。ギャラペネビディケタダガナプルワ。メバラン。カカセマス。オナマスルーペガタ。アピメティケガノネエヴァー。ケリアデメバランギメティカピタネガニノン。ハリ。メカネガティベカカカセマセン。アピプレインフォーメカガタ。カカセナイ、リアワンネティキラピキム。はい。エアラバイ、リアワガンネベヘ。はい。カカセナイ、カカセマセン、ネタンプレインフォーメカ、カカセナイ。ティフォーメカムカッデ。で、ニグループカクネ。で、オコミニグループ、で、アイチグループガンヒタネネヘ。ティフォーモアナンデスカ、カカセルワインカラテイデンマカカセテ。はい、いいです。カカセテ。カカセテ。メバランハリマ面白いねで。はい。カカセル。でもかでべね。カカセテ。テフォームはカカセテ。カカセテ。はい。
が欠かせます。はい。欠かせない。欠かせて。タフォームかかっとこまで。はい。欠かせました。あていて、理由は。えか、プレインフォームかかっと。欠かせて、もかでべんね。欠かせた。はい。メイクもかで、欠かせた。あぴまたかで、えか、けどは。モノハリクリアはカランアワシェイキエラ。モカデクレアピウィカテ。アピキエワナワシェイナヨミタイ。マスフォーミカテタイデマ。ハリカキタイ。マスフォーミカテタイデマ。デマス。ミキマス。ハリウハリデキングオネカカインクレイ。コマテカイトゥヴィネコテス。エイトゥヴィネコテスタイデマ。キエナモカデメキ。リエワナワシェイナ。モカカデアクモカディケネ。カカセタイ。欠かせたい。今だなっぷるわんがぴて。あれ?やらばりやばなわしゃい。欠かせ。欠かせ。たい。はい。おいびでやたぴて。バラネギム、おうなたらんからんね。ぷるわ。あれ?おまんきいぴや。ねびでやたおがらんたどなるでねばら。かこきやねか。プロチャクリアはバッドパットな、かかせるべら。かかせる、かかせます、かかせません、かかせませんでした、かかせました、かかせない、かかせて、てフォーム、かかせた、たフォーム、かかせたい。あぴ、あばしたはやきやなこと、えびでたぴて、バラネギムシッドカランナ、プルワ。はい。はい。まんわいかがって、あぴたべかからんばるむ。ウーヴァリナワサンミネクリアパディア。オンナマンガンナマタワバビカ。ケメティメバビカマ。ワラウ。ワラウ means? スマイル。ヒナヴィナマ。ワラウ。ラフキエル。ハリ?ワラウ。ヒナヴィナマ。ハリ?ワラウ。ワラウ。はい?はい。メカタラビティタンネコ。ワラウ。ワライマス。でメカ。プロチャクリアブでメシェキケイク。ムカッド。Varau, varau, varava naike, naya inkala, seru demma, varava seru. Me? It's gonna make a dictionary form maker? Varava seru. Make a mass form maker? Varava semas. Varava semas. Varava semas. Hi, Tsungi. Nai form one and this car. Kian balan merde?でも、キュワニプリセルマキューネーカー。ワラ、ヒナセヴァナマ。キュナダハセヴァゲネメテリン、ヒナセヴァナマ。はい、マスケイカ。ヒナセヴァネティ、ヒナセヴァネキューネカー。ワラワセマセン、ナイフォームワ。ワラワセ、ナイ、ハリマレシー、デン、ドゥネアピアインカランメイキ。でも、ワラワセルナーデパセメイカ、ニグルペカ。ワラワセ、ナイ。はい、ワラワセナイ。次えっと、パシヒナサヴェラテフォーメカテバラバセテはい。アピアティティカーネティケティガトウ、バラバセマセンデシタキウ、バラバセナカッタ、バラバセナイ、エキアティティカーレ、バラバセナカッタ。はい、チェルギャムルティタノネナムツマンディラペンデナマニカ。わらわせ。ね?このだぴ plain form make a theta car and ataki and a katta and a yeke? Past tense かわらわせなかった。はい。あわしゃいけんのまなみでたばてんのまなたらまみ。プルドメティカリアにわらわせたい。わらわせます。まさいんからわらわせたい。わらわせる。はい、わらわせます。わらわせない。わらわせて。わらわせなかった。わらわせませんでした。わらわせたい。はい、わらわせた。おねかかぴて。はだね、ぷるわ。はい、まめ、ぼむ、シンプルね。たばりか、きたらばらな。ギャラピネビディヘタ、ごだ、ギャンブルドゥンノット。てか、バヤナカヴィキヤヘタ、ママティカ、フォンダタマダナ、ワシュティカタマイ、ワラナガンドゥン。はい、いいです。ඊළඟට දෙවෙනි කාණ්ඩේ අපි දැන් ක්‍රියාපද දෙකක් කොයි විදිහට අරගෙන ගොතව ගොඩාක් ගත්තත් අපි
ඔය විදිහෙම තමයි. හරි අපි එකක් තියන තනියෙන් අරන් කියවල බලමු. හෂිරු ගන්න බලන්න. හරි මගෙත් එක කියන්න බන්. හෂිරු හෂිරු ඉචිගුරුප්න දෝෂී එක. හෂිරු දුවනවා. දුවවනවා කිව්වොත් අපි හෂිරා සෙරු. හයි ඊදස්. මස් එක හෂිරා සෙ මස්. තේ ෆෝම් එක හෂිරා සෙ තේ. සේ ඇහෙන්න ඕනේ. හෂිරා සෙ නයි. නයි ෆෝම් එක. තයි හෂිරා සෙ තයි. හරි ඊට පස්සේ අතීත කාලෙන් හසිරසේ මස්තා හසිරසේතා ওই විදිහට අපිට වර්ණ ගන්න පුළුවන්. තව ගොඩාක් පුළුවන්. මම බොහොම පොඩ්ඩයි කිව්වත් කිව්වේ ඔයගලන්ට ගොඩක් පැටලවා ගයි කිය. තව එකක් බලමු අපි. නීගරූපන දෝෂයකක් බලන්න. තබේරු බලන්න. තබේරු මේ වර්ණගීම් හුරු කරගන්න ඕන නිසා මම මේ පොඩි ඉඟියක් දෙන්නේ. මේක අනිවාර්යෙන් හුරු කරගන්න ඕනේ. මොකද ඔයගලන්ට මං හැම වෙලෙම කියනවා මේ වෙලාවට හද හද ඉන්න බෑ. හැදිච්ච එකක් ඇහිලා කනට හුරු වෙලා තියෙන්න ඕනේ. හයි මේ බලන්න. තබේ. දැන් තබෙරුනේ verb එක. තබෙරු මොකද වෙන්නේ දැන්? තබේ සසිරු වෙනවා මේ. තබේ සසිරු. මේ දැන් verb එක මොකද්ද? තබෙරු. ඕකනේ verb එක. දැන් ප්‍රයෝජක ක්‍රියාව මොකද්ද? ශේකිකේ එක තබේ සසිරු. තබේ සසිරු. එතකොට මස්කේ එක තබේ සසෙ මස්. තබේ මගෙත් එකම කියවන්න. තබේ සසෙ මස්. සුංගි ඊළඟට තේ ෆෝම් එක තබේ සසෙ තේ. තබේ සසෙ තේ. දැන් මේක සාත් එක්ක ඇහෙන්නේ. නී ගුරුපු එකේ වෙනස් වෙනකොට තබ්බේ සසෙතේ. පස්සේ හැදුනම නී ගුරුපු තමයි. නමුත් වෙනස් වෙනකොට අර සෙරු විතරක් ඇහිච්ච එක දැන් සසෙරු ඇහෙනවා. තබ්බේ සසෙතේ. සුගි නයි ෆෝම තබ්බේ සසෙ නයි. තබ්බේ සසෙ මෂෝ. අපි බලමුද මේක දාලා මොකේද? ඉකෝ කේයි එකට දාම බලන්න අපි. හයි. පොඩ්ඩක් මට බයයි වැඩිපුර පාවිච්චි කරන්න වෙන වෙනේ වට. නමුත් අපි පොඩ්ඩක් දාලා බලමු. කවමු වගේ එකක්. හයි. කොහොමද කියන්නේ? තබ්බේ සසෙ දැන් මේ ගෲප් එකක්. කොමත් එකයිනේ. තබ්බේ සසෙ යෝ. තබ්බේ සසෙ රුයිවත් කළා අපි යෝ ආදේශ කරනවා. තබ්බේ සසෙ යෝ. හයි පොඩ පොඩ තමයි වැඩි කරගන්න ඕනේ. හරි තබ්බේ සසෙ යෝ. සුගි තබ්බේ සසෙ යෝ. අරක තබ්බේ යෝ. දැන් තබ්බේ සසෙ යෝ වෙලා. හරි තබ්බේ සසෙ යෝ. හයි සුගි තව මොකද්ද? තා ෆෝම් තබ්බේ සසෙ තා. තබ්බේ සසෙ තා. ඉමෂෝ මිනදී ඉෂුනී මෂෝ තබේ සසෙරු තබේ සසෙ මස් තබේ සසෙ තේ තබේ සසෙ නයි තබේ සසෙ යෝ. හයි තබේ සසෙ තා. තබේ සසෙ තා. අයි මොචිදු තබේ සසෙරු තබේ සසෙ මස්. හයි මේක තබෙරුනේ. තබේ සසෙති තබේ සසෙ යෝ තබේ සසෙ තා සබේ සසෙ තයි. අපිට ওই විදිහට ඕන එකක් හදන්න පුළුවන්. හයි අපි එකක් ලියන් බලන්න අපි හොරු වෙන්නත් එක්ක. යමෙරු ක්විට් කියලා මං කිව්වනේ. යමෙරු යමෙ මොකද්ද එතකොට? යමෙ සසෙරු. යමෙ සසෙරු. යමෙ සසෙරු දැන් මොකද වෙන්නේ? යමෙරු අත්හරිනවා නවත්වනවා කියන එක. යමෙ සසෙරු තේ ෆෝම් එක මසුකේව. යමෙ සසෙ මස්. යමෙ සසෙ මස්. හයි සුගි යමෙ සසෙ තේ. නයි ෆෝම යමෙ සසෙ නයි.
යමේ සැසෙනයිද කියන්න යන්න පුළුවන් අපිට නේද යමක් කරන්නේ නැතුව කියනකොට නවත්තන්න සලස්වන්නේ නැතුව වගේ එක අතීත කාලේ ගතත් අපි යමේ සැසෙතා යමේ සැසීමෂ්ඨ හයි යමේ සැසෙනකත්තා なかった。はい、いいです。やめさせる。一緒に言ってください。やめさせます。やめさせて。やめさせた。やめさせないで。やめさせなかった。はい、このように書きます。はい、いいです。次、3グループの動詞。はい、3グループの動詞はラピ。プラダネペアパデデカビトラクワルナグラバレモ。ඒකට ආදේශ කරගන්න ඕනේ ඊට පස්සේ තියෙන්නේ මොකද සුරුනේ සුරු මොකද උනේ සුරු සරේ සසෙරු උනා මසකේයිව ආයි මතක් කරගන්න පවාකලේ යදී අපිට ඕරණ නිසා තමයි මතක් කරගන්නේ සසේ මස් හයි යමක් කරවලා කියලා අපි නවත්තර තව දෙයක් කරනවා නම් යමක් කරවලා ඊට පස්සේ යමක් කරනවා නම් තේ සසෙතේ දැන් මොකද්ද වෙන්නේ තේ ෆෝම් එක සසෙතේ නයි ෆෝම් එක මොකද්ද මේක නයි සසෙ මසෙන් කියන එකේ ප්ලේන් ෆෝම් එක සසෙ නයි බලන්න සසෙ නයි සසෙ නයි සංගි ඊට පස්සේ සසෙතා අතීත කාලේ සසෙ මාෂ්ඨා කියන එක සසෙතා はい、させた。させた、させなかった。はい、次、させたい。させなかった。させたい気分、くらわんなわしやい。させたい。めがさせなかった。はい、いいです。おいびでたびた。まるなぎ、まめ、シンプルマティカがあって、バラテアンネネットは。くらわむきらわげきらわながぴた、させようきらきらなっぷるわ。はい、させる、させます。させて、させない。させた、させなかった。ネクティングゲームかっこいい、ウェブカッダーゲン、バラナガーゲン、バランナポルワ。はい、次の3グループの動詞は何ですか？くる、こさせる。あ、ペーカティン、リレバルもいびでやったね。くる、くる。漢字で書きます。くる、クリアパディ、くる、くる、もかでべんね。こさせる。はい。こさせる。ディクショニフォーメカビディアタピタヘデネ。こさせる。ディシュケイ。はい。こさせる。マスケイはこさせます。こさせます。テイフォームはヒトラキアね。こさせるるいわったらこさせて。ඇයි මම මේ වචන දෙන්නේ වාක්‍යයේදී අපිට මේවා භාවිත කරන්න වෙන්න පුළුවන් නිසා. හයි. කොසා සෙති. නයි ෆෝමුව කොසා සේ නයි. කොසා සේ නයි. කොසා සේ නයි. හයි. සංගි. තා ෆෝමුව කොසාසෙ තා කොසාසෙත එවනම වගේ අදහසක් ආව හරි එනවා තව කෙනෙක් එන්න ඉඩ සලස් වෙනවා වගේ එකක් හිතට කොසාසෙත කොසාසෙත අපි අවශ්‍යයි කියන තයි කියන පදේ දානවා නම් කොහොමද දාන්නේ කොසාසෙ තයි කොසාසෙ තයි අතීත කාලේ නැත අර්ථයේ ප්ලේන් ෆෝම් එක කොසාසෙ නකත්තා හයි කොසාසෙ නකත්තා හයි ඔය විදිහට සිම්ප්ලි මූලිකවම අපි ඉගෙන ගත්ත ආකාරවලට මේක ආදේශ කර
එහෙනම් කියවන බං කොසසෙරු කොසසෙමස් ඉෂණිතක දසයි කොසසෙතේ කොසසෙනයි කොසසෙතා කොසසෙනකත්තා හයි මේ විදිහට අපි ලියන්න පුළුවන් දෙවක් එහෙනම් අපි ප්‍රයෝජන ක්‍රියා ස්වරූපය භාවිත කිරීමේ අවස්ථා දැන් නැවත පාරක් මෙන්න මේක මම පෙන්වන්නේ දැන් වාක්‍ය ලියන්න පටන් ගන්න තමයි මේ උත්සාහ කරන්නේ ඊට කලින් පොඩි වැඩක් තියෙනවා මම අර කලින් පාඩමේදී ගුවන්නපු වෙනස්කම් ටික නැවත චුට්ටක් මතක් කරගන්න ඕනේ ඒක අත්‍යවශ්‍යයි මොකද ඒ වෙනසත් එක්ක අපි වාක්‍ය ලියන්න යනකොට හරිම පැහැදිලි මොකද්ද වෙනස කනෝකේ යුකමිකේ තු ශේකේ කේනු චිංගයි හරි වෙනස්කම් සහ සමානකම් ඔනාජි කොතෝම බෙන්කියෝ ෂිමස් හරි වෙනස පැහැදිලිව හඳුනා ගන්නවා හැකියා ස්වරූපයේ කර්මකාරක ස්වරූපයේ සහ ප්‍රයෝජ්‍යක්‍රියා ස්වරූපයේ වෙනස පැහැදිලිව වෙනසත් එක්කම අපිට සමානකමුත් එනවා හරි ක්‍රියාපදය මේක මට ඉචි ගුරුපු විතරක් නෙමෙයි නී ගුරුපු සංගුරුපු සියල්ලම අපි එක ක්‍රියාපදයේ ගන්න ලියමු කාලය බෑ වෙන නිසා මේ බල ඉචි නී සන් මේ ගෲප්ස් තුනටම අදාළව අපි ක්‍රියාපද එක ගන්න ලියමු හරි මුලින්ම ඉචි ගුරුපුණු දෝෂයකක් අපි ලියලා බලමු මතකද කියලා දැන් අපි ඉගෙන ගත්ත එක පොඩි මතම එකක් සාරාංශයක් මම මේ ගන්නෙ අපි ඉගෙන ගත්ත එකේ අපි බලමු ක්‍රියාපදයේ ගානේ අරගෙන මේ ස්වරූප තුනටම දාලා මේ ලියන්නේ මම නිකම්ම නෙමෙයි ඩික්ෂනරි ෆෝම් එක නෙමෙයි සාමාන්‍ය ඩික්ෂනරි ෆෝම් එක ලියලා මම දැන් ගන්නෙ මස් ෆෝම් එක මොකද අපිට වාක්‍ය ලියද්දි ගොඩක් වෙලාවට අවශ්‍ය කරන්නේ මස් නනි නනි මස් මස් ස්වරූපය තමයි අඳුර ගන්න උත්සාහ කරන්නේ හරි බලමු ක්‍රියාපදයක් ගමු ඉචි ගුරුපුරු දෝෂයක මේ ඉචි ගුරුපු හයි ඉචි ගුරුපුන දෝෂි ඉචි ගුරුපුන දෝෂි ඉකු ඉකු හයි ඉකු ඉකු කියන ක්‍රියාපදය ඉකු හයි මොකද මේක ඇබිලිටි ෆෝම් එක ඉක්කේ මාස් මස් එකෙම කියන දැන් මට ඉක්මනට ඔයගලන්ට අගාලා කියන්න පුළුවන් වෙන්න ඕන එක. ඒකයි මස් එක ඉක්මනටම එකපාරටම ලියන්න ඩික්ෂනරි ෆෝම් හිතන්නේ නැතුව දැන් ටග්ගාල හිතෙන් හිතාගෙන මස් එක කියන්න පුළුවන් වෙන්න ඕන. ඒක කර්මකාරක ස්වරූපය. ඉක දැන් ඉක්මනට හිතන්නේ නයි ෆෝම් එක හදාගන්න ඉක ඉක රර ඉක මොකද වෙන්නේ? ඉක රෙරු බවට පත් වෙනවා. හයි. ඉක රෙරු ඉක රෙරු ඉකාරේරු ප්‍රචක් ක්‍රියා වික්මිට කියන්නේ ඉකාරේරු දැන් මොකද වෙන්නේ ඉකාරේ මස් ඉකාරේ මස් හයි ඉකාරේ මස් ප්‍රචක් ක්‍රියා වික්මිට කියන්නේ ඉකාසේ මස් දැන් එක ක්‍රියාපදයක් එක්ක මතක තියාගෙන නීතිය මතක තියාගන්න ඒක තමයි වෙන්න ඕනේ දේ ඉකාසේ මස් හයි ඉකාසේ මස් මං උ අක්ෂරිනුත් ලියන්නේ නැහැ ඌ එන එකෙන් එකක් කියන දැන් කියන මගෙත් එක්ක නරව් ගත්තොත් නරව් නරා එමස් ඒක වෙනස් වෙන්නේ නැහැ ඌ ඒ වෙලාව නරා එමස් හයි නරා නරවනයි එකේ නරා වරේරු නරා වරේමස් නරා වරේමස් හයි නරා වසෙමස් නරා වසෙමස් කව් ගත්තොත් ඉක්මනට කියන්නේ කව් කයෙමස් කවරේ මස් කවාසේ මස් හයි ඒදස් හරි ඊළඟට මං ඌ අක්ෂරේ වෙනස් එකක් නිසා එක ගත්තේ හයි මේක නී ගුරුපු හයි නී ගුරුපු එකේ තබෙරු මං තබෙරු ගන්නවා හයි තබෙරු ඉක්මනට කියන්න දැන් ලේසි තබේ මොකද වෙන්නේ හැකියාස රූපයේදී තබේ රරේරු තබේ රරේ මස් නේද අපි මස් එකනේ ලියන්නේ තබේ රරේ මස්
කර්මකාරක වෙනස් වුනේ නැහැ. මොකද වෙන්නේ? තබේ රරේ මස් සමානයි. සමානක හඳුන ගන්න ලේසි. දැන් මොකද වෙන්නේ? ශේකික එකට ආවම තබේ සස්සේ මස් වෙනවා නේද? තබේ පාඩම ඉවරනකොට නීති ටික ඔළුවට ගිහිල්ලා ඉක්මනට කියා ගන්න පුළුවන් වෙනවා නම් එච්චරයි. වේගය තමයි ඕනේ. හිත හිත හිටියොත් ඔක්කොම කලබල වෙනවා. හයි, හිත කලබල වෙනවා. තබ්බේ සස්සේ මස්. හරි, දෙවෙනි එකේ නීතියක් දැන් පැහැදිලි. මේ නීති තමයි මට උගන්වන්න ඕනේ. රූල් එකක් තියෙනවනේ පද හදා ගන්න විදිහ. මේකෙදි මොකද වුනේ? කෙ මේක නයි ෆෝම් එකේ නයි ඉවත් කළා. මේ රෙමස් සෙමස් අපිට ඇහෙන්නේ එහෙම. හරි, මේක එමස්. එමස් ඒ શબ્දෙත් එක්ක ඇහෙන්නේ. මේක රරේමස්, වරරේමස්, සසෙමස්. සගේ සංගරූපු දෙකයි. සංගරූපු දෙකයි සුරු. හයි, දෙකිමස්. මස් ෆෝම් එක මතකයිනේ. දෙකිමස්. සගි කර්මකාරකයේ සරේරු, සරේමස්, රෙමස්, සසේමස්, සසෙරු. සසේමස්. හයි, කුරු සංගුරූපමය එක. හයි, මේක කොරාරේරු. මතක ඇති නේද? කොරාරේරු, කොරාරේරු. ඔනාජි දෙස් නේ. හයි, කොරාරේරු. ඔනාජි දෙස්, කොරාරේරු. හයි, සගි. හයි, ප්‍රයෝජක ක්‍රියාව කොහොමද දෙන්නේ? කෝසාසෙරු. කෝසාසෙරු මොකද්ද අපිට ඇහෙන්නේ? හයි, මෙතනදී සුරු එකේ දෙකිමස් වෙනස් මේකක්, ඒක අපි හිතන්න දෙයක් නැහැ. මේක සරේමස්, සෙමස්. සෙමස් හැම තැනම බලන්න සෙමස් ඇහෙන්නේ. හරි, ඊට පස්සේ සසෙරු. මේ දෙක මොකද වෙන්නේ? අපි මස් ෆෝම් එක ලියපු නිසා දැන් එහෙනම් මස් වලින් ලියන්න ඕනේ. හයි, මේ රූ වෙනුවට දැන් අපිට මස් දාගෙන යන්න තමයි තියෙන්නේ. හරි, මේ රූ වෙනුවට මස් ආදේශ කරන්න තියෙන්නේ. හයි, මේ හැම තැනම දැන් නී ගුරුප් එකක් විදිහට පෙනී සිටින නිසා මම බලන්න අපි මස් ෆෝම් හැම එකේම ලිව්ව නිසා දැන් මස් ෆෝම් එක ලියන. හයි, බලන්න. කොරාරේමස්, කොරාරේමස් ඔනාජි දෙස්. කොරාරේමස්. කොසාසේමස්, සෙමස්. අපිට ඇහෙන්නේ සෙමස් තමයි නේද? මේ බලන්න, මේ බලන්න සෙමස්. මේ රෙමස් මේවා සමානයි නේද? බලන්න මේ ටික බලන්න. අපිට හැම තැනම සෙමස් ඇහෙනවා මේ. අන්න ඒ වයින් ගලප ගන්න. එතකොට වැරදෙන්නේ නැහැ. ඉච ගුරුපු වල අවස්ථා, නී ගුරුපු එක, සංගුරුප, මේ අවස්ථා තුනේදිම වර්ග හතරක් එනවනේ. නීති හතරක් එනවා අපිට. මේ හතරදිම සෙමස් ඇහෙනවා අගට. බලන්න, සෙමස් ඇහෙනවා අගට. මේක නයි ෆෝම් එක වෙනස් වෙනවා. මේක අවසාන රූ ඉවත් වෙලා සා එකතු වෙලා සෙමස් වෙනවා. මේක සසෙමස්. මේක පාඩම් කර ගන්න ඕනේනේ. ඔය විදිහට එක එකට තියාගෙන බලන්න. මේක තියර ගලප ගන්න, සංසන්දනය කරන්න. හයි, කුරබෙත ශිතික දැසයි. සංසන්දනය කරන්න, සංසන්දනය කරනකොට ඕගලන්ට පැහැදිලිව පේ. හයි, ඊදස් සනි කියවන්න ඕනේ. තව එකපාරක් අපි කියව මෙහෙනම්. බලන්න, ඉකු ඉකේමස්, ඉකාරේමස්, ඉකාසෙමස්. හොඳට ගන්න හිතට. ඉකාරේමස්, ඉකාසෙමස්. දැන් වර්ණගා ගන්න පුළුවන් ඕන විදිහකට. තබේරු, තබේරරේමස්, තබේරරේමස්. වෙනස් වෙන්නේ නැහැ මේ දෙක. මේ දෙක වෙනස් හඳුන ගන්න. මේ දෙක වෙනස් වෙන්නේ නැහැ. තබේ සස්සේමස්. ඒ කියන්නේ නී ගුරුප් එකේ හැකියා ස්වරූපේ, කර්මකාරක ස්වරූපේ වෙනස් වෙන්නේ නැහැ. සුරු දෙකිමස්, ඒක හිතන්න දෙයක් නැහැ. සරේමස්, සස්සේමස්. කුරු හැකියා ස්වරූපේ, කර්මකාරක ස්වරූපේ සමානයි. කොරාරේමස්, කොරාරේමස්. කොසාසේමස්, කොසාසේමස්. හයි, කොසාසෙරු, කොසාසේමස්. එහෙනම් මේ ටික අපේ අද පාඩම. මේ ටික අපි
මතකයක් විදිහට සහ අධ්‍යයනය කරන්න පහසු වෙන්න නැවත මතක් කර ගැනීමක් කර. හයි සුගි දෙව. හයි යොකු මිතේක දසයි යොකු. යොකු බෙන්කි ඔෂිතේක දසයි. ශීකිකේන ඉරු ඉරු න සුඛයි කත. ශීකිකේ means ප්‍රයෝචක්‍රිය positive form එහෙම නැත්නම් හේතුකාරක ස්වරූපේ. ශීකිකේන ඉරු ඉරු න සුඛයි කත. මයින රෙස්සන් දෙ ශීකි කේනෝ සුකුරි කතාව බෙන්කියෝ ශිමාෂ්ඨනේ අපි ප්‍රයෝචක්‍රියාව හදන විදිය ශීකි දෝෂි ඕ සුකුරි කතාව බෙන්කියෝ ශිමාෂ්ඨ අපි ශීකි කේක නැත්තම් ප්‍රයෝචක්‍රියාවේ ස්වරූපය හදා ගන්න හැටි ඉගෙන ගත්තා කියෝනු රෙස්සන් දෙ කියෝනු රෙස්සන් දෙ අද පාඩමෙන් කොනු රෙස්සන් දෙ මේ පාඩමෙන් ශීකකේන ඉරු ඉරු නසුකයි කතාව බෙන්කියෝ ශිමාස්නේ මේක භාවිත කරන විදිය මං හැම වෙලාවෙම කියන භාෂාවක් තියෙන්නේ භාවිත කරන්න පාවිච්චි කරන්න යූස් කරන්න කොමියුනිකේට් කරන්න සංනිවේදනය කරන්න එතකොට ඒකට තමයි අපි පාවිච්චි කරන්නේ එතකොට අපි ස්වරූපය හදාගත්ත කොහොමද වාක්‍යවල යොදන්නේ කියලා දැන් ඉගෙන ගන්න යන්න ප්‍රයෝචක්‍රියා විවිධ අර්ථයන්ගෙන් භාවිත කිරීම හයි දෙවා හජ්මිමෂෝ ඉස්සුනි ගම්බරි මෂෝ අපි ඔක්කොම එකට මහන්සි වෙමු මේක ඉගෙන ගන්න උනන්දුවෙන් ඉගෙන ගන්න. හයි. ඊට කලින් මම පොඩ්ඩක් මතක් කරනවා මේ ප්‍රයෝචක්‍රියාව අපි ක්‍රියාපද අවස්ථා තුනේදී චිගුරුපු නිගුරුපුත සංගුරුපු වලදී කොහොමද හදාගන්නේ කියලා පොඩ්ඩක් මතක් කරන්න බලන්න. ඔන්න. දැන් බලන්න ගෲප්ස් තුනේ කොහොමද අපි සසෙරු සෙරු සසෙරු කියන කොටස් දෙකට තමයි මේ කාණ්ඩ තුනේ මේවා දැමුනේ බලන්න ඉචු ගෲප් මොකද උනේ ඉක්මනට මතක් කරගන්න නයි ෆෝම් එක ඇවිල්ලා නයි ෆෝම් එකේ නයි වත් වෙලා සෙරු ආදේශ වුණා එතකොට ඉකාසේ මස් බවට පත් වුණා හයි ඉකාසේ මස් බවට පත් වුණා මම මේ හැකියා ස්වරූපයේ ඔක්කොම කර්මකාරක ස්වරූප ප්‍රයෝජක්‍රියා ස්වරූපය දාලා තියෙන්නේ ඒක මේ අවසාන එක දිහා බලන්න ඉකාසේ මස් ඉකාසෙරු දැන් ඔක්කොම නී ගෲප් උනේ නී ගුරුපය මොකද වෙන්නේ දැන් නී ගුරුපු කොහොමත් නී ගුරුපු සසෙරු මේක සෙරු මේක සසෙරු තබ්බේ සසෙරු තබ්බේ සසෙමස් සුරු මොකද උනේ සසෙරු සසෙමස් කුරු මොකද උනේ කොසසෙමස් කොසසෙරු කොසසෙරු එහෙනම් ඉකසෙරු තබ්බේ සසෙරු සසෙරු කොසසෙරු ඔය ටික මතක තියාගෙන ඉන්න ඕක තමයි නීතිය ඕක මතක තියාගෙන අපි දැන් වාක්‍ය හදන එකට යනවා මොකද්ද මේ කියන්නේ පොඩ්ඩක් මටම කියන්න ඕනි අපි කෙනෙක් ලවා කරව ගන්නවා සාමාන්‍යයෙන් අපි ටිකක් හයි ලෙවල් එකේ කෙනෙක් ලව්ව දෙයක් කරව ගන්නවා කියන එක සිද්ධ වෙන්නේ නැහැ ගොඩක් වෙලාවට වෙන්නේ someone of higher status තත්වෙන් උසස් කෙනෙක් උවෙනු හිතෝ කෙනෙක් මොකද වෙන්නේ lower status තියෙන කෙනෙක් ලවා තමයි යමක් කරව ගන්නෙ ඒක මට අවධාරණය කරන්න ඕනේ උනේ බොහෝ වෙලාවට වෙන්නේ මේ දේ අපි හිතමු අපි ඉහළ කෙනෙක් ලව්වා යම් දෙයක් අපි වෙන වෙනුවෙන් කරව ගන්නවා නම් අපි ඒකට වෙනම ෆෝම් එකක් තියෙනවා තේ මොරයි මස් තේ මොරව් කියන ෆෝම් එකත් එක්ක පාවිච්චි කරනවා ඒත් එක්කම තේ ඉතදකි මස් කියන ෆෝම් එක පාවිච්චි කරනවා ඒ වගේ අපි පස්සේ ඉගෙන ගන්න විදිහක් තියෙනවා ඒ වගේ අපි පස්සේ ඉගෙන ගන්න ග්‍රැමර් ආකාර තියෙනවා දැනට මේ අපි කොසටිව් ෆෝම් එක නැත්තම් ප්‍රයෝචක්‍රියාව බොහෝ විට පාවිච්චි කරන්නේ කිසියම් ක්‍රියාවක් කරන්න අවසර දීමක් පළ කිරීමක් ඒ ක්‍රියාව කරවා ගැනීමක් වගේ දෙයක් වෙන්නේ කියලා ඒක කියනකොටම තේරෙනවා සාමාන්‍යයෙන් ඉහළ ස්ටේටස් තියෙන කෙනෙකුට ඊට පොඩ්ඩක් යටින් ස්ටේටස් තියෙන කෙනෙකුට තමයි මේ දේ කරන්න පුළුවන් කියලා මං කිව්වා දෙයක් කරන්න කෙනෙකුට තව කෙනෙක් හේතුකාරකයක් වෙනවා ඒ වෙන්නේ අර ඉහළ කෙනෙක් තමයි හේතුකාරකයක් වෙන්නේ. ඉතින් ඒ වගේම හිතනකොට මේ කතාව ඇත්ත. සාමාන්‍යයෙන් පේරන්ට් කෙනෙක් ළමයෙකුට දෙමාපිය කවුරු හරි මව්පිය කෙනෙක් ළමයෙකුට ටීචර් කෙනෙක් ස්ටුඩන්ට් කෙනෙකුට මැනේජර්යාගේ ටීම් මෙම්බර් කෙනෙකුට ඒ වගේ උදාහරණ කීපයකුත් මං දීලා තියෙනවා. පොඩ්ඩක් මේක මතකේ තියාගන්න. එතකොට පහසුයි මේ වගේ වාක්‍ය ගොඩනගා ගන්නකොට. හයි. ඒදස්. එහෙනම් මේකත් මතකේ තියාගෙන ප්‍රයෝචක්‍රියාව ගැන කියපු නීති රීතිත් මතකේ තියාගෙන අපි හදන වාක්‍ය දිහා බලන්න යමු. හයි, ඉදස්.
මේ බලන්න මෙතන පොඩි කතාවක් තියෙනවා. මං කියනවා බුචෝවා තනකසන්නි අමෙරිකාේ සුචෝෂිතේ කුදසයි තෝ ඊමෂ්ත. ですから තනකසන්වා අමෙරිකාේ සුචෝෂිමස්. මතකද සුචෝෂිමස් කියන වචනය? බිස්නස් ට්‍රිප් එකක් යනවට සුචෝසුරු කියලා කිව්වා. හයි ව්‍යාපාර ගමනක් සුචෝසුරු. එතකොට මොකද්ද වෙන්නේ මේකත් එක්ක? ඔනේ මම මේක මකන. මේකත් එක්ක මොකද්ද වෙන්නේ? බුචෝවා තනකසන්නි. මැනේජර් කියනවා තනකසන්ට ඇමරිකාවේ සුචෝෂිතක දැසයි ඇමරිකාවට බිස්නස් ට්‍රිප් එකක් ගිහිල්ලා එන්න කියලා කියනවා. බිස්නස් ට්‍රිප් එකක් යන්න කියලා කියනවා. තෝ ඊමෂ්ත කියලා කිව්වා. තෝ ඊමෂ්ත. ですから ඒ නිසා තනකසන්ව ඇමරිකාවේ සුචෝෂිමස්. ඒ නිසා තනක ඇමරිකාවට යනවා. කතාව ඕක තමයි. එතකොට යන්නේ කවුද? යන්නේ කවුද? තනකසන්. යවන්නේ කවුද? බුචෝ. එහෙනම් බුචෝ තනකව යවනවා. හේතුකාරක වෙන්නේ බුචෝ, ඒකට යටත් වෙන්නේ තනකසන්. එහෙනම් මොකද වෙන්නේ? මොකද වෙන්නේ කියලා බලන්න ඕන්න. මොකද වෙන්නේ? බුචෝවා තනකසන්ව තනකසන් ඕ ඇමරිකාවේ සුචෝ සසෙමස්. අපි දන්නවද? මෙයාලව මේ වැඩේ කරව ගන්නවා. ඒ කියන්නේ මෙයාව යවනවා. මෙතන බහ ඒ කියන්නේ කර්මයක් විදිහට පාවිච්චි කරන්නේ මේ තනකසන්ව. ඒක නිසා තමයි තනකසන් ඕ ඇමරිකාවේ සුචෝ සසෙමස්. මෙතන කර්මපදයක් නැහැ. කර්මපදයක් ඒ කියන්නේ තව කෙනෙක් ලවා තව දෙයක් කරව ගන්නවා කියලා නැහැ. කෙලින්ම මෙයාව යවන එකක් තමයි තියෙන්නේ. යවනවා. එතකොට බුචෝව තනකසන් ඕ. හොඳට නිපාත දිහා බලන්න. බුචෝව තනකසන් ඕ ඇමරිකාවේ සුචෝ සසෙමස්. සසෙමස්. සුචෝ සුරු කියලා කියන්නේ ගමන යනවා, ගමන යවනවා කියනකොට සුචෝ සසෙමස්. සුරු සසෙරු වෙලා සසෙමස් වෙලා. එහෙනම් the department manager makes මං කිව්වා let make වගේ පදවලින් තමයි ඉංග්‍රීසි වලින් පාවිච්චි කරන්නේ. makes Mr. Tanaka go to America on business. ඇමරිකාවට යාමට සලස්වනවා, යවනවා. කලමනාකරු තනක මහතව ව්‍යාපාර ගමනක් සඳහා ඇමරිකාවට යාමට සලස්වනවා. යාමකට ඉඩ සලස්වනවා, යාමට බලකිරීමක් කරනවා, ඉඩ දෙනවා. ඒ වගේ අදහසක් තමයි මේ ප්‍රයෝජක ක්‍රියාව ඇතුලේ තියෙන්නේ. යවනවා. ඉතින් අපි හොඳටම ඕක ගොඩාක් දේවල් හිතන්නේ නැතුව තේරුම් ගත්තොත් යමක් කරව ගන්නවා, කරවනවා කියන එක තමයි මේකේ තේරුම. හයි. ඉදෙස්. මොචිදු. බුචෝව තනකසන් ඕ. මෙතන වානිපාතේ ව තනකසන් ඕ ඇමරිකාවේ සුචෝ සසෙමස්. සුචෝ සසෙමස්. හයි. ඉදෙස්. මෙන්න මේකයි වෙන්නේ. මේ බලන්න. තනකසන්ව ඇමරිකාවේ සුචෝ සුචෝ. සුචෝ ෂිමස්. ඒක තමයි වෙනස් වෙන්නේ. මේ බලන්න දැන් මොකද්ද වෙන්නේ කියලා පැහැදිලිව කියලා තියෙනවා වෙච්චදී. දැන් තනකසන් යනවා. තනකසන් යනකොට තනකසන් තමයි උක්තය. මේ තනකසන් වා. දැන් කවුද බලන්න උක්තය? දැන් තනකසන් ඕ වෙලා මේ තනකසන් ඕ වෙලා දැන් බුචෝ තමයි වා වෙලා තියෙන. තනකසන් යනකොට තනකසන් සුචෝ ෂිමස්. එයා යන්නේ. වා ආයිමුකුත් නැහැ. එයා තමයි යන්නේ. එයා ප්‍රධාන වෙලා එයා යනවා. දැන් එයා යනවනේ. මේ එයාව යවනවා. දැන් මෙයයි යුක්තයයි. මෙයයි මේක කරවන්නේ. බලන්න බුචෝව සුචෝ සසෙමස් කාවද? තනකසන්ව. තනකසන්ව. මෙයා තමයි මේක කරවන්නේ. සසෙමස් කාවද? බුචෝවා සුචෝ සසෙමස්. බුචෝ යවනවා. පස්සේ තමයි මතක් වෙන්නේ කාවද? තනකසන් ඕ. කොහෙටද? ඇමරිකාවේ. එහෙනම් මේ දෙක නැතුව මේක අපිට කියවන්න පුළුවන්. බුචෝවා සුචෝ සසෙමස් යවන්නේ කාවද? තනකසන් ඕ. බලන්න වා ඕ වෙච්ච අපූර්ව. හයි. ඉනිස් මොචිදු තනකසන්වා ඇමරිකාවේ සුචෝ ෂිමස්.
සාමාන්‍ය කර්තෘකාරක වාක්‍ය මේ ප්‍රයෝජක ක්‍රියාව යෙදෙනකොට බුචෝ බුචෝ මේක දන්නවනේ බුචෝ කියලා. බුචෝව තනකසන් ඕ ඇමරිකා ඒ සුචෝ සසෙමස් මේක ප්‍රයෝජක ක්‍රියාව බවට පත් වෙන. මොචිද බුචෝව වා බලන් දැන් ඉපාත වා මෙයා මෙතෙන්ට වුණා මේ කෙනා වෙනස් වුණානේ. තනකසන් ඕ ඇමරිකායි සුචෝ සසෙමස් සසෙරු සසෙමස්. හයි ඉදස් සුගි මේ බල මේක තමයි අපි දැන් ඉගෙන ගන්න යන පාට් එක. වා ඕ මම පෙන්නුවේ make let someone do something. මම ඉංග්‍රීසි වලින් ලිව්වට කමක් නැහැ. මම සිංහලෙන් හොඳට කියනවනේ ඒක අහගෙන ඉන්න. මේ කරවනවා ඉඩ දෙනවා යම කෙනෙකුට කරක් දෙයක් කරන්න. make let someone do something. යම් දෙයක් කරන්න ඉඩ දෙනවා කරවනවා කියන එක තමයි මේකෙන් කියන්නේ. intransitive verb. intransitive කියලා කියන්නේ ජිදෝෂි පද. ඒ කියන්නේ අකර්මක කර්මයක් නැතුව ලියන්න පුළුවන් පද තමයි ගොඩක් වෙලාවට මෙන්න මේ ක්‍රමයට මම කියවන මේ කර්මයක් පේන්නේ නැහැ අපිට කර්මයේ බවට පත් වෙන්නේ මේ action doer ක්‍රියාව කරන පුද්ගලයා. හොඳට මේක තේරුම් ගන්න. තදෝෂි දෝෂි කියන්නේ අපි මේ ඇවිදිනවා යනවා එනවා trip එකක් ඒ කියන්නේ ගමනක් යනවා ඒවා කර්මයක් නැතුව වාක්‍ය සම්පූර්ණ කරන්න පුළුවන්. කර්ම පදයක් නැතුව මම ඒක කියලා දුන්න පැහැදිලිව කර්ම පදයක් නැතුව අපිට මේක යොදන්න පුළුවන්. මං තබෙරු කිව්වොත් වෙන්නේ ඒක තදෝෂී. ඒ කියන්නේ සකර්මකයි. මම කනවා මොනවද කන්නේ කියලා හිතෙනවා. මම කනවා මම මොනවද කන්නේ කියලා එනවා. එතකොට ඒක සකර්මකයි. නමුත් කර්මයක් නැතුව මම ඇවිදිනවා කියන වාක්‍ය සම්පූර්ණයි. මම යනවා කියන මම එනවා කියන වාක්‍ය මම පීනනවා කියන වාක්‍ය සම්පූර්ණයි. ස්ථානයක් ගැන කියවෙන එක හරි. නමුත් ඒ වාක්‍ය කර්මයක් ඉල්ලන්නේ නැහැ. කර්මයක් නෙමෙයි ඉල්ලන්නේ. ඒක නිසා ඒවා අකර්මකයි. මේ අකර්මක පද එක්ක ඉන්ට්‍රාන්සිටිව් ජිදෝෂි ජිදෝෂි කියලා කියනවා. ඉබේ සිද්ධ වෙන ක්‍රියා කියන වචනේ විතරක් මට ඒක කියන්න බෑ. ඒක නිසා ජිදෝෂි මේක පාවිච්චි කරනකොට එහෙම නෙමෙයි අපි කියන්න ඕනේ. අකර්මක කියන පදේ කර්මයක් නැතුව පාවිච්චි කරන්න පුළුවන් පද විදිහට තමයි අපිට ගන්න වෙන්නේ. ඩිරෙක්ට් ඔබ්ජෙක්ට් එකක් නැති ඒවා කියන එක තමයි එතනදී හඳුන්වන්න ඕනේ. එතකොට නිදා ගන්නවා, අඬනවා, හිනා වෙනවා. ඒ වගේ පද ඔක්කොම මේ ඉන්ට්‍රාන්සිටිව් ජිදෝෂි අකර්මක විදිහට තමයි පාවිච්චි කරන්නේ. ඒව තමයි මෙන්න මේ ඒවට දාන්න පුළුවන්. මොකද කර්මයක් පේන්නේ නැහැ. බලන්න මේ ඇක්ෂන් ඩූව තමයි කර්මයක් විදිහට එතන පෙනී සිටින්නේ. එතකොට ඇක්ෂන් ඩූව කියන්නේ ක්‍රියාව කරන්න. එතකොට මේ බලන්න මේක හොඳට බලන්න. මුසුමේව අසුබිමෂ්ත මම හොඳට විග්‍රහ කරනවා. ඒ කියන්නේ දැන් මේක පොඩ පොඩ කර්මයක් එක්ක ප්‍රයෝජක ක්‍රියා වෙන්නේ කොහොමද? කර්මයක් නැතුව ප්‍රයෝජක ක්‍රියා වෙන්නේ කොහොමද? හොඳට මනසට ගන්න. ඒ කියන්නේ කර්මපදය ඔබ්ජෙක්ට් එකක් එක්ක මොනවා හරි වස්තුවක් එක්ක එනකොට එන්නේ කොහොමද? ඒත් මෙතන නෑ. මෙතන පුද්ගලය විතරයි ඉන්නේ. මේ දෙන්නම පුද්ගලයෝ දෙන්නේ. මේ සබ්ජෙක්ට් එකත් පුද්ගලයේ ක්‍රියාව කරන්නාත් පුද්ගලයේ ඊට පස්සේ ප්‍රයෝජක ක්‍රියාව. හරි? උක්තය ක්‍රියාව කරන්නා ප්‍රයෝජක ක්‍රියාව. එතකොට මුසුමේවා අසුබිමෂ්ත මං ක්‍රමක්‍රමයෙන් එක වැඩ වෙන විදිහ පෙන්වන්නේ. බල මුසුමේ කියන්නේ දුව. මුසුමේවා අසුබිමෂ්ත මුසුමේ කියන්නේ දුව සෙල්ලම් කළා. දුව සෙල්ලම් කළා. ඒක දාලා තියෙන්නේ දැන් කවුද ඉන්නේ? දුව සෙල්ලම් කළා. සාමාන්‍ය සරල වාක්‍යයක්. දුව සෙල්ලම් කළා. දැන් කියන්නේ මොකද්ද? දුවව සෙල්ලම් කරවනවා. දැන් ක්‍රියාව කරන්න දුව තමයි. නමුත් කරවනවා වෙන එක්කෙනෙක්. එයාට කරන්න ඉඩ දෙනවා. කරන්න සලස්වනවා. එතකොට අර වායක කෙලින්ම මෙතනට ඇවිල්ලා මේක මම කොටස් දෙකකට බෙදෙනවා. මේ බලන්න මේ පළවෙනි කොටස. මේකෙදි කරන්නේ මේ මුසුමේ වා අසුබිමෂ්ත. කර්මයක් නැහැ. සාමාන්‍ය සරල වාක්‍යයක්. මුසුමේ දුව සෙල්ලම් කළා. දුව සෙල්ලම් කළා. මෙතන කියනවා දුවව මේ දුවව සෙල්ලම් මෙතන අසුබිමෂ්ත මොකද උනේ? ප්‍රයෝජක ක්‍රියාව බවට පත් වෙලා අසෝබසෙමෂ්ත. අසෝබු අසෝබනයි වෙලා නයි ඉවත් වෙලා සෙරු ආදේශ වුණාම අසෝබසෙමෂ්ත. අසුබිමෂ්ත අසෝබු මොකද වෙන්නේ?
හොඳට අහගන්න. අසොබ්බු අසොබනයි වෙනවා. අසබනයි එකේ නයි ඉවත් වෙලා සෙරු ආදේශ වුණාම සෙරුවල රූ ඉවත් වෙලා මෂ්ත එනවා. අසොබසේ මෂ්ත. දැන් එතකොට දුවට වා දාන්න බැහැ. දුවට වා දාන්න පුළුවන්ද? බැහැ. දුවට වා දාන්න බැහැ. දැන් දුවට ඕ එන්නේ. මේ දුවට ඕ එනවා. දැන් මමනේ කරවන්නේ. දැන් මට තමයි මේ වා එක එන්නේ. මම දුවව සෙල්ලම් සෙල්ලම් කෙරෙව්වා. සෙල්ලම් කරන්න ඉඩ සැලැස්සුවා දුවට. හයි සුගි, තව පොඩ්ඩක් වැඩි කරලා කියනවා. මේ තව නිපාත දාලා අපිට වාක්‍ය දික් කර හැකි. මං කියනවා මම දුවව එළිය සෙල්ලම් කෙරෙව්වා. එතකොට ඉතින් තව කෑල්ලක් එකතු වෙලා මම දුවව සෙල්ලම් කෙරෙව්වා කොහෙද? සොතෝදේ. සොතෝදේ මේ බලන්න මේ කොටස් ටිකමනේ. මම හරි. දැන් මේ ප්‍රයෝජක්‍රියා වාක්‍ය තමයි මුසුමේ ඕ අසෝබේ මාෂ් අසෝබා සේමාෂ්තා අසෝබා සේමාෂ්තා කොහේදීද? සොතෝදේ. මම තව පොඩ්ඩක් වැඩි කරලා පෙන්වන වාක්‍ය තව හැඩ කරා මොඩිෆයි කරා. එහෙනම් මේ සාමාන්‍ය සරල වාක්‍ය ඇක්ටිව් වොයිස් එකෙන් මුසුමේව අසබිමාෂ්තා දුව සෙල්ලම් කරා. දුවව සෙල්ලම් කෙරෙව්වා මුසුමේ ඕ අසෝබසෙමාෂ්තා කවුද? මම දුවව සෙල්ලම් කිරීමට ඉඩ සැලැස්සුවා. මම දුවව එළියේ සෙල්ලම් කෙරෙව්වා. වතාෂිවා මුසුමේ ඕ මේ ඒවා වෙනස් වෙලා නෑ. මම මේ කෑලි විතරයි වැඩිපුර දැම්මේ. සොතෝදේ අසෝබසෙමාෂ්තා බලන්නක. අසෝබසෙමාෂ්තා කිව්වහම පුරුදු නැති එකක් වගේ තේරෙන්නේ. මං ඒකයි කියන්නේ මේවා ප්‍රයෝජක ක්‍රියාවට දාලා ක්‍රියාපද දන්න ඔක්කොම කියවන්න. කකු කකසෙමස්, හනසු හනසසෙමස්, යොමු යොමසෙමස්. ඔහොම ඔහොම කී කී කියන්නේ. අසෝබසෙමස්, ඔයෝගු ඔයෝගසෙමස්. ඔහොම කියලා දාලා ඉතින් කියවලා පුරුදු වෙන්න ඕනේ මේවා. හශීරු හශීරසෙමස්, කිරු කිරු කිරසෙමස්. එහෙම දාලා ප්‍රැක්ටිස් කරන්නම වෙන. සුගි නිබන්මේ මේක පළවෙනි එක. හයි සුගි නොරේවා නම් දෙස්කා කොදොමු කොනු කංජිවා කොදොමු. හයි කොරේවා කොදොමු. සමහර කංජිමන් එහෙමම තියෙනවා. මෙතන පැහැදිලිව ලියනවා මේක කොදොමු. කොදොමුවා වානිපාතේ අරුයිති ඉමස්. ළමයා ඇවිදිමින් ඉන්නවා. ළමයා ඇවිදිනවා. දැන් ළමයා නිකන් ඇවිදිනව නෙමෙයි. මේ සාමාන්‍ය ඇක්ටිව් වොයිස් වාක්‍යයක්. ළමයා ඇවිදිනවා. ඒක දැන් ප්‍රයෝජක ක්‍රියාවට දැම්මම කවුරු හරි ළමයාට ඇවිදින්න හේතුවක් වෙනවා. හේතුව වෙන්නේ මම. මම ළමයාව ඇවිද්දවනවා. ඇවිද්දවනවා. දැන් ළමයාට උක්තේ වෙන්න පුළුවන්ද? බැහැ. ළමයාට උක්තයක් වෙන්න කීයටවත් බැහැ. වතාෂිව කොදොමු අරුකසෙතේ ඉමස්. මොකද වෙලා තියෙන්නේ? මේ අරුකු මේ බලන්න වෙන විදිහ බලන්නකො. අරුකු. හයි මං චුට්ටක් හැදෙන විදිහ කියනවා. මේ මෙයා අරුකුනේ. අරුකු නැත්නම් මේවා අමතක වෙලා ඇති. මොකද උනේ? අරුකු අරුකනයි එකේ අරුක ඉතුරු වෙනවා. අරුකනයිනේ කූකා වෙලා නයිය දෙනවා. නයි ෆෝම් එකටනේ මං ගන්න කිව්වේ. දැන් මොකද වෙන්නේ? අරුක සෙරුණ එකතු වෙන්නේ. ආ අරුක සෙරු. ඔහොමනේ හැදුනේ. ආ අරුකසෙතේ ඉමස් වෙන්නේ ඒකයි. ඉතින් දැන් ඩික්ෂනරි ෆෝම් එකක ස්වරූපයට ආවට පස්සේ ඉතින් අර අපි අනිත් ඒවාට කරන ඉමස් දාන්න ඒවා පුළුවන්. තයි ෆෝම් දාන්න ඒවා පුළුවන්. හරි. එතකොට වතාෂිව කොදොමු අරුකසෙතේ ඉමස්. කවුද ඇවිදින්නේ? ළමයා තමයි ඇවිදින්නේ. ඇවිදින කෙනා වෙනස් වුණේ නැහැ. නමුත් කරවන කෙනා වෙනස් වුණා. මේ ක්‍රියාපදයේ දැන් ගැලපෙන්නේ කරවන කෙනාට. ඇයි? මම කරවනවා. මම ඇවිද්දවනවා. කාවද? දැන් මේ කලින් හිටපු උක්ත කොදමට දැන් උක්තේ වෙලා ඉන්න බෑ. දැන් වෙලා ඉන්න බෑ. දැන් උක්තය වෙන කෙනෙක් පවරගත්තා. එයා තමයි දැන් මෙයාට ඇවිදින්න සැලස්වන්නේ. මේ ඇවිදින එකට හේතුවක් වෙන්නේ දැන් මම. මෙයා තමයි ක්‍රියාව කරන්නේ. කොදම ක්‍රියාව කරනවා. හරි. නමුත් ක්‍රියාපදේ වෙනස් වුණා. මේක ඇවිදිනවා වෙනුවට මේක ඇවිද්දවනවා. නැත්තම් ඇවිදින්නට සලස්වනවා. ඇවිදින්න ඉඩ දෙනවා.
හයි මේ වගේ අදහසක් තමයි එන්නේ. හරියටම සිංහලෙන් මේවා කියන්නේ බෑ. මං මතක තියාගන්න ලේසියට තමයි කිව්වේ. එතකොට එන මේවා දැන් ඕ බවටපත් වෙනවා. අලුතෙන් වා එකක් නිව්ලි එනවා. හයි වතාෂි වා කොදොම ඕ අරු කසේතේ ඉමස්. මෙතන verb එක ප්‍රයෝජ්‍ය ක්‍රියාව බවට පත් වෙනවා. ෂේකි කේයි බවට පත් වෙනවා. හරි ප්‍රයෝජ්‍ය ක්‍රියාව බවට පත් වෙනවා. තව පොඩ්ඩක් වැඩි කරලා තියෙනවා අර සොත්තු දෙ වගේ. එකි කොන කංජවනන් දෙස්ක එකි. වතාෂි වා කොදොම ඕ අරකම තමයි. මම පොඩ්ඩක් එක්ස්පෑන්ඩ් කරා වාක්‍ය. එකි මදේ අරු කසේතේ ඉමස්. කොහේ වෙන කන්ද ඇවිදින්නේ? එකි මදේ ස්ටේෂන් එක දක්වා ඇවිදිනවා. ඇවිදිනවා නෙමෙයි ඇවිද්දවනවා. කවුද? මම ළමයව ස්ටේෂන් එක වෙනකන් ඇවිදින්න සලස්වනවා. ඇවිද්දවනවා. එහෙනම් අර උක්තය මම ඇවිද්දවනවා. කාවද? කොදොමව? කොහේ වෙනකන්ද? එකි මදේ ස්ටේෂන් එක වෙනකන්. හොඳට බලාගෙන ඉන්න. මම ළමයව ඕනිපාති මේ නීතිය තමයි ගිහින් තියෙන දෙකේම මේ වා මෙතන වා ඊට පස්සේ ඇක්ෂන් ඩුව ක්‍රියාව සිදු කරන්න ක්‍රියාව කරන්න ක්‍රියාව ඇක්ෂන් ඩුව කියන්නේ ක්‍රියාව කරන්න මෙයා උක්තය දැන් හරිනේ ක්‍රියාව කරන්නාට ඕ එනවා බරපතලට හිතන්න එපා මේක ලේසි එයාව එතකොට නිකන් අපිට නිකන් හිතන මම බත් කනවා වගේ තමයි මෙයාව ඇවිද්දවනවා හරි මතක් කරලා ප්‍රයෝජ්‍ය ක්‍රියාවෙන් වාක්‍ය තියන්න ඕනේ හැදෙන හැටිත් මම ඔන්න පෙන්නුවා හයි මොයිචිද ඉෂුනි ඉමෂෝ එකට කියවමු අන්තිම වාක්‍ය දෙක කියවන්න ඇති වතාෂිවා මුසුමේ ඕ සොතෝදේ අසෝබසේ මෂ්ත අසෝබුබා සේ රුනා අසෝබසේ මෂ්ත සුංගි වතාෂිවා කොදොමු ඕ එකි මදේ අරුකු අරුක උනාසෙරු අරුකසේ තේ ඉමස් ඇවිද්දවනවා ඇවිද්දවනවා කියන එක තමයි හයි මොවිචිදු වතෂුව මුසුමේ උසතුදේ අසුබසේ මෂ්තා තුගින බුන්ව වතෂුව කොදොමු ඕ එකි මදේ අරුකසේ තේ ඉමස් ඇවිද්දවමින් ඉන්නවා ප්‍රියා කාලයේ ප්‍රශ්නයක් නෑ කාලය අපිට වෙනස් කරලා දාන්න පුළුවන් intransitive forms ඒ කියන්නේ main object එකක් ඒ කියන්නේ direct object එකක් නැති ඒවා තමයි අපිට මේ විදිහට මේ වා ඕ කොටසත් ඒ හැඩයට ඒ කතාචයකට අපිට හදා ගන්න පුළුවන් හයි මෙතන පොඩි කතා දෙකක් තියෙනවා දැන් අපි ඔන්න රෙන්ෂූ එකක් කරන්න යන්නේ හයි හයි ඒදස් මොකද කියන්නේ සෙන්සේව කිමුරසන්නේ තත්තේතෝ ඊමෂ්තා තත්තේ කියලා කිව්වා. තත්තේ කුදසයි කියන එකම තමයි මේ. ඉන්වයිටඩ් කමාස් ඇතුලේ කියනවා සෙන්සේ වා කිමුරසන්නේ තත්තේ තෝ ඊමෂ්තා තත්තේ. සෙන්සේ කිව්වා කිමුරට හිට ගන්න කියලා. තිස්කරා. ඒ නිසා කිමුරසන් වා තචිමෂ්තා. ඒ හින්දා කිමුරා හිටගත්තා. ඒ කියන්නේ හරියට බැලුවොත් සෙන්සේ කිමුරව හිටෙව්වා නේද? හිට ගන්න සැලැස්සුවා. එයාව අපි හිටෙව්වා කියලා කියමු. ඒ වගේ එකක් තමයි උනේ. ඒතර අපේ මේ කතාව තමයි වෙන්නේ. මෙන්න මේ හැඩයට තමයි අපි වෙනස් වෙන්න ඕනේ. දැන් මට කියන්න කවුද හිටගත්තේ? කිමුරා. කවුද ඒක හිටගන්න සැලැස්සුවේ හේතුවක් උනේ කවුද යාට හිටගන්න? ඇයි ඉතින් සෙන්සේ කිව්ව නැත්තම් හිටගන්නේ නැහැනේ අපි ඒකනේ හේතුකාරක කියන්නේ. හිටගන්න හේතුවක් උනේ සෙන්සේ. එහෙනම් මෙතන උක්තය කවුද? සෙන්සේ. මොකද්ද verb එක? positive form එක. කොහොමද verb එක හදාගන්නේ? තත්සු තත්සු එකේ නයි ෆෝම් එක ඉවත් කරා තතනයි නයි කැපුවා තතනයි හදාගත්තා නයි අයින් කරා සෙරු දැම්මා තතසෙරු අතීත කාලෙන් නිසා තතසෙ මෂ්ත වෙනවා දැන් හරි දැන් ආම් පන්න ටික ඔක්කොම තියෙනවා දැන් අපිට ලියන්න තියෙන්නේ හයි කවුද උක්තය සෙන්සේ සෙන්සේ හයි සෙන්සේවා සෙන්සේවා හිටෙව්වා නේද හිටගන්න සැලැස්සුවා අපි ඒක දැන් දන්නවනේ හයි මොකද උනේ තතසෙ තතනයි හදාගත්තා නයිවත් කළා සෙරු දැම්මා
සෙරුව එකේ රූ ඉවත් කළ මස් දැම්මා. තාතාසේ මස්ත. තා ෆෝම් එකෙන් ලිව්වන මේක තා ෆෝම් එක මොකද්ද? දැන් මෙත් තේ ෆෝම් එක තා කරනවා. තත්තේ තත්තා. හරි තත්තා එකේ ඒකේ තත්තා කියන්නේ සාමාන්‍ය ස්වරූපේ තා ෆෝම් එක. මේකේ තතා සෙතා වෙනව නේද? හිතෙව්වා කියනවා නම් තතා සෙතා. තතාසේ මස්ත. නීගු රූප එකක්නේ. හරි. මේක මේක ප්ලේන් ෆෝම් එකෙන් ලියනවා නම් මම ලියන විදිහේ කිව්වේ මොකද්ද? තතාසේ මස්ත. තතාසේ මස්සයින් කළනේ අපි. ප්ලේන් ෆෝම් එක හදාගන්නේ නැත්තම් රූ ඉවත් කළා. තතසිරුවේකේ රූ ඉවත් කළත් මස් ඉවත් කළත් තතා සෙතා. තතා සෙතා. අපිට අමුතු වේවා ඇහෙනවා අපි පුරුදු නැති වුණහම. සෙන්සේවා තතාසේ මස්ත. තතාසේ මස්ත. කාවද? කාවද? කිමුරසන්ව. මේ කිමුරසන් මොකද නිපාතේ? ක්‍රියාව කරන කෙනාට පස්සේ එනවා අපිට ඕ නිපාත. එහෙනම් හරි නේද අපි ලිව්වා? ඔන්න අපි ඒක ඉගෙන ගත්තා. වා ඕ තාතාසේ මස්ත. මොචිදු ඉතක දැසයි සෙන්සේයි වා කිමුරසන් ඕ තාතාසේ මස්ත. තාතාසේ මස්ත. හයි සෙන්සේයි වා කිමුරසන් ඕ තාතාසේ මස්ත. හයි සුගි ඊළඟ එකත් ලියන් බලන්න අපි. මේක ඉචිබන්, මේක නිබන්. ඒ කතාවත් කියවන්න බලන්න. සෙන්සේයි වා කිමුරසන්නි සුවත්තේතෝ ඊ මස්ත. දැන් මේ හිත ගන්නවා කියන එක ඉන්ට්‍රාසිටිව් එකක්. නැගිටිනවා හිත ගන්නවා. අර ප්‍රධාන මේජ මේ ඔබ්ජෙක්ට් එකක්, ඩිරෙක්ට් ඔබ්ජෙක්ට් එකක් නැති පදයක් ඉන්ට්‍රාන්සිටිව් චිදෝෂී එකක්. මේකත් එහෙමයි. සුවාරු වාඩි වෙනවා. කර්මයක් අවශ්‍ය නැහැ. අකර්මකයි. සෙන්සේයි වා කිමුරසන්නි සුවත්තේ. සුවත්තේ කියලා කිව්වා. සුවත්තේතෝ ඊ මස්ත. වාඩි වෙන්න කියලා කිව්වා. දෙස් කරා. ඒ නිසා කිමුරසන්වා සුවරි මස්ත. එහෙනම් එයාට වාඩි වෙන්න හේතුවක් උනේ කවුද? සෙන්සේයි. එයා තමයි උක්තය. වාඩි උනේ කවුද? ක්‍රියාව කරන්නේ කවුද? කිමුරසන්. එහෙනම් කිමුරසන්ව වාඩි කෙරෙව්වා. එයා සෙන්සේ හේතුවක් වෙලා කිමුරව වාඩි කෙරෙව්වා කියන එකනේ මේ කියන්නේ. හයි. කකිමෂෝ. ඊට කලින් කියන්න බලන්න. උක්තේ කවුද? සෙන්සේ. කලින් වගේමයි ඇක්ෂන් ඩූව ක්‍රියාව කරන්න කිමුරසන් ඒ විදිහමයි. වර්බ් එක මොකද්ද? සුවාරු. සුවාරු ඉචිගුරුපුන දෝෂී නයිෆෝමුවා ඕන මගෙත් කියනවා ඔයගොල්ලෝ. සුවාරු සුවරණයි. සුවරණයි එකේ නයි ඉවත් කළා. සෙරු දැම්මා. සුවාරසෙරු. සුවාරසෙරු අතීත කාලෙින්ද සුවාරසේ මස් මස්ත වෙනවා. සුවාරසේ මස්ත. සුවාරසේ මස්ත. හදාගන්න හැටි තේරෙනවනේ. හයි මොකද්ද වෙන්නේ? සෙන්සේවා සෙන්සේවා එයා වෙනසක් වෙන්නේ. කාවද? කිමුරසන්. කිමුරසන් ඕනිපාතේ. දැන් පැහැදිලි. මෙච්චර උදාහරණ දෙන්නේ මේක නැත්තම් පටලවා ගන්න නිසා. ඕ මොකද උනේ? සුවාරසේ මස්ත. මේ ආයෙ ලියනවා මම. සුවාරු නයි ෆෝම් සුවාරණයි. නයිවත් කළා සෙරු දානවා. එතකොට තමයි ක්‍රියාපදේ හැදෙන්නේ. ප්‍රයෝජක ක්‍රියාව සුවාරසෙරු. දැන් මොකද උනේ? දැන් නීගුරුපුන දෝෂී එකක් විදිහට යා ඉන්නේ. ඒකට මස් දානවා. එතකොට සුවාරසේ මස් අතීත කාලෙ නිසා දැන් මොකද්ද කළේ? මස් මස්ත කරනවා. සුවාරසේ මස්ත. සුවාරසේ මස්ත. හයි මොචිදු මේක තමයි ප්‍රයෝජක ක්‍රියාව. ප්‍රයෝජක ක්‍රියාව හැදෙන විදිහ. හයි තතාසේ මස්ත. හයි නිපාත පද දෙක බලන්න. වා ඕ. මේ වා ඕ ඒ විදිහටම අපි හදලා තියෙනවා. සෙන්සේවා කිමුරසන් ඕ සුවාරසේ මස්ත. මොචිදු ඉතක දැසයි සෙන්සේවා කිමුරසන් ඕ තතාසේ මස්ත. සුගි සුගින බුන්වා. සෙන්සේවා කිමුරසන් ඕ සුවාරසේ මස්ත. සුවාරසේ මස්ත. හයි එදෙස් සුගි කීප සැරයක් කියවන්න ආයි හදන්න. ශීකිකෙයි. ශීකිකෙයි වා කන්තන් දෙස්නේ. පොඩක්වත් අපහසු නෑ.
මේ තව ඒ වගේ වාක්‍ය කීපයක්. වතාශිව මුසුමෙඕ කයිමුණු නි. මම දුවව කයිමුණෝනි. ශොපින් කයිමුණෝ නි ඉකු. අපි නවුන් එකට ඉකු දාන්න පුළුවන්. ඒ දේ කරන්නට යනවා. එහෙනම් ඒ දේ කරන්නට යව්වා. මේ බලන්න මම දුවව යව්වා. මොකටද? කයිමුණෝනි. දැන් මොකද verb එක? කියන්න බලන්න. යනවනම් ඉකු, යවනවනම් ඉකි. ඉකු යවනවා කියනකොට ඉකු ඉකානයි, ඉකසෙරු. යව්වනම් ඉකසෙ මස් මස්ත වෙනවා. ඉකසෙ මස්ත. ඉකසෙ මස්ත. ඒක නිකන් plain form එකෙන් ලියනවා නම් ඉකසෙරු එකේ රෝ ඉවත් වෙලා ඉකසෙත. හයි. ඉකසෙ මස්ත. ඉකසෙ මස්ත. හයි. ඊදෙස්. යොන් දෙක දැසයි වතශිව මුසුමේ ඕ කයි මොනෝනේ ඉකසෙ මස්ත. ඉකසෙ මස්ත. ඊළඟට මම නංගිව ඇඬෙව්වා. මේ බලන්න අපි ලියපු ගොඩක් වාක්‍ය හැම වාක්‍යයක්ම වගේ තියෙන්නේ. තමන්ගේ ස්ටේටස් වලින් ඒ කියන්නේ උවෙන හිතෝ කෙනෙක්, ශිතානෝ හිතෝ කෙනෙකුට තමයි සාමාන්‍යයෙන් මේක මේ ස්වරූපය භාවිත කරන්නේ. මම නංගිව ඇඬෙව්වා. බොහෝ විට පාවිච්චි කරන්නේ එහෙම. මම නංගිව ඇඬෙව්වා. අඬනවට මොකද්ද කියන්නේ? නකු. නකු. ප්‍රයෝජක්‍රියා විශේෂකකේ වනන්දිස්ක. නකු. නයිෆෝමුවා නකනයි. නකසෙරු. සෙරු එකතු කරනවා නයි එකතු කළා. අයින් කළා නකසෙරු නකසෙමස්. නකසෙමස්ත අතීත කාලය. වතාශිව ඉමෝතෝ ඕ. මේ නකු කියන්නේත් ඉන්ට්‍රාන්සිටිව් එකක්. නකසෙමස්ත. ඩිරෙක්ට් ඔබ්ජෙක්ට් එකක් ඕනේ නෑ වාක්‍ය ලියන්න අපිට. නකසෙමස්ත. බලන්න හරි ලස්සනයි මේක. හරිම සුන්දරව හදන්න පුළුවන් වැඩක්. මේ ප්‍රයෝජක ක්‍රියා එතකොට. හයි. මේවා ප්‍රයෝජක ක්‍රියා. ඉකසෙමස්ත. නකසෙමස්ත. හයි දෙකම කූ නිසා හරි එකම විදිහට යනවනේ පේනවනේ. හයි වතශි වතශිව මම ඇඬෙව්වා කාවද? නංගිව. ඉමෝතෝ නකසෙමස්ත. සඟි වතශිව මුසුමෙඕ කයිමුණුනි ඉකසෙමස්ත. වතශිව ඉමෝතෝ නකසෙමස්ත. මේක තමයි වෙලා තියෙන්නේ. වා. මේ බලන්න. වා මේක. ඕ මේක. සබ්ජෙක්ට් එක වතශි. මුසුමෙ තමයි ඇක්ෂන් ඩුව. වතශි සබ්ජෙක්ට් එක. වා නිපාතේ. ඕ නකසෙමස්ත. හයි. සුංගි. ඔන්න අපි තව උදාහරණයක් බලමු. සුංගි ඊළඟට මෙතන පොඩි කතාවක් තියෙනවා. පළවෙනි එක කියන්නක බල. වතාශිව කොදොම ඕ. මේ බලන්න හරිම ලව්ලි ෆොටෝ එක. හයි. ක්‍රේන සජින් දෙස්නේ. ලස්සන ෆොටෝ එක. මම මේ ළමයාව ඇවිද්දවනවා. එයාට ඇවිදින්න සලස්වනවා. හරි ලේසි. වතාශිව කොදොම ඕ අරුකු. මොකද වෙන්නේ කියන්න ඕගොල්ලෝ? අරුකු අරුකනායි අරුකසෙරු අරුකසෙමස්. ඇවිද්දුවා අරුකසෙ මස්ත. අරුකසෙ මස් කියන්නත් පුළුවන්. ඇවිද්දුවා කියනවා නම් අරුකසෙ මස්ත. හයි. කංචිත කකිමෂෝ කොනෝ යෝනි කකිමස්. හයි. අරුකු අරු කසෙ මස්ත. ඇවිද්දුවා කිව්වොත් අරුකසෙ මස්ත. ඇවිද්දවනවා නම් අරුකසෙ මස්. හයි. වකරිමෂ්ඨකා. はい、いいです。次、私は子供に、でも子供大きいねか、パーラッキャビンラ。パーラッキャにオブジェクトがくねび。なもっ、メーカーはてパッセ、おうおうでかくてやんね。べへね。メーカー、ににパーティ。くるねけな、やーらわ。いけね、やーわたまいえびっでわんね。いけねさ、めたんで、いけね、මෙයාට ඉඩ දෙනවා. මෙයාට පාරේ ඇවිදින්න ඉඩ දෙනවා. පාරේ ඇවිද්දවනවා කියන එක තමයි. එතකොට වතාශිව මෙන්න මේ වගේ වෙලාවක මෙතන පාර කියන තැනට මිචි ඕ එනවනේ. ඇවිදිනවා කියන එකත් එක්ක අපි සාමාන්‍යයෙන් භාවිත කරන ඉපාතේ ඕ මූවමන්ට් එකක් තියෙනකොට. එතකොට මිචි ඕ ප්‍රයෝජක ක්‍රියාව වෙනස් වෙන බබලක් මෙයා ඇවිද්දවන්නේ පාරේනේ. එතකොට මිචි ඕ
歩かせました。パーレ、エビッドバナ、オメタンテンノ、エビラバタ、メコドモテカ、エタナトオインネヘ、コドモニパービチカナ、コマタピスラディケナガナマ、クリアワ、イケン、オブジェクテカ、ディレクトオブジェクテカ、エナワーキヴァラ、タドシ、クリアパデ、タドシキアン、クリアパデ、アクサカマカクリアパデネタンヴァレ、クリアワ、カルナプグレットパセネ、ニニパティ、エケンサ、メタナディエカ、カリマピ、バハビタカナマ、私は子供にやらば、めえびでいまからな、きえねかからばがな、えとこと。子供にみちおう、あるかせました。さまにわけめかたまいにてやのやん、めんのめてんてぽり、スペシャルケースかっぺなま。私は子供にみちおう、あるかせました。えきなめてんてかればべんにぱめか、ねべりめてんたぴとおにぱてんのおに。にさ。はい、いいです。次。めにてはりきえねかぱせうがらんて。なむあにたんわら、えまにだんべへめわげたんわらぴて、おにぱてぱぴちからねべん。すげ、めかっばらん、めかってわげか。めたのやすむ。ヴィヴェーカヴィヴェーカがんなまきえねか。えかっあかるまか。ぱでやきん transitive か。あらわおえなま。てんちょう。てんちょうはてんいん。てんちょうきやね。あいたね、プラダハニア。店長ショップ系プラダニアは thin in エケベデカルネケナーヴネルダハリアヴ thin in オウヴェカガンヴァナマコマテキアニヤスウヤスウムウヤスウムウカデヴェネヤスウマナイナイヴァテラヤスウマセルヴェネワヤスウマセマスヴェネワアティタカイナヤスウマセマシタヴェネワはいいいですやすませました。はい。やすませましたばっかりわくね。あわたまなかれな。てんちょうはてんいんおやすませました。いいです。めたらあいたらまんきぷにてぽだくなすべら。めくぽりスペシャルケースかくばばたぱってら。みゅうだこたでせげながのにさでね。てんちょうはてんいんに。めたらわだわりんみべかげんのわ。Vedavaling Viveka Gannu, Etokotanimare Metant O.N. Noni Appealang Tikena Gannamaika. Because Mia Metanta Todarava Kilian, Henevila, Metanta Nini Patena, make a Vishesha Vastava, Metanta Uavilla, make a Vishesha Vastava, maybe the Hatta Prochakria Venema. Hi, it is. For a patriotita nipa, make some money, Matakatiagan, Mehema, Venna Pulva. Tencho Koreva Tencho, Boeti Maska.この漢字はどうですか店長これはメーカー店員はいメーカー店長メーカー店員店長は店員の休ませました休ませました店長は店員に仕事を休ませましたウェダヴェリンタマイベーカーゲンはいいいです ウィシェシャワスターバンデカたばかたばきん。でんばら、いらんがペレディティアンハダ。はり、まがらだんきぷかれにかっぷたくさんばんだいか。先生はおしんさんに。たばかたばきん。まかできやね。漢字を書いてと言いました。ああ、漢字りやんなきやらきゅうわ。はい。はい。ねば、漢字を書いて。先生はおしんさんに、おしんと漢字を書いてと言いました。ああ、先生はおしんと、おしんさん、漢字を書いて、漢字を書いてください。漢字を書いて、きやらきゅう。と言いました。ですから、ええひんだ。おしんさんは漢字を書きました。ええひんだ。女おしんもくだくれ、漢字りゅうは。でん、さかるまかいで、あかるまかいで。タドシアで、ジドシアで、トランシティブカクで、イントランシティブカクで、サカーマカで、アカーマカで、サカーマカイ。リアナマ、モナマデリアネ、ディレクトオブジェクトエカクティアナマ。トランシティブ、タドシ、サカーマカ。はい?カク、モナマデカク、カンジ。
කංජි ඕ කකු දැන් පොසිටිව් ෆෝම් එක හදාගන්නවා. කකු කකනයි කකසෙරු කකසෙමස් කකසෙමස්ත අතීත කාලෙන. දැන් මොකද වෙන්නේ? සෙන්සේව ඔෂින්සන්නි දැන් අර පුද්ගලයාටනේ අපි ඕ දැම්මේ. ඒ ඔබ්ජෙක්ට් එකක් නැති ඒවේ. ඒ පුද්ගලයා තමයි ඔබ්ජෙක්ට් එක වගේ නිකන් පෙනී සිටි. දැන් මෙයා වැඩේ කරනවා. ඔබ්ජෙක්ට් එකක් තියෙනවා. ඔබ්ජෙක්ට් එකට පස්සේ ඕ එනවා. බලන්න අපි මේක තව ටිකක් වාක්‍ය ගෙන ගන්නවා. දැන් වැඩේ කරන පුද්ගලයාට පස්සේ එන්නේ නී. ඇක්ෂන් ඩුවට නී. කලින් ආවේ ඕ. දැන් ඒ තැන මේ කර්මය ගත්ත කර්මය ආවට පස්සේ දැන් වැඩේ කරන කෙනා නී බවට පත් වෙනවා. මෙයා ලවා. හරියට නිකන් මේක ලවා කියනවා වගේ අදහසක්. වැඩේ කරන්නේ يعني කරන්නේ මෙයා කරවන්නේ කවුද? සෙන්සේ. එයාට කලින් විදිහටම වා එනවා. කලින් විදිහටම වා එනවා. උක්තයක්ට එනවා. සමහරවිට ගානිපාතෙත් එන තැන් තියෙනවා. වා ඔෂින්සන්නි. ඔෂින්සන්නි. ඔෂින්සන් ලවා කංජි ලියවනවා. ක්‍රියාවට මේකට හේතුව වෙන්නේ කවුද? සෙන්සේ. සෙන්සේ නිසා තමයි සෙන්සේනේ කිව්වෙ ලියන්න කියලා. සෙන්සේ තමයි හේතුව. ක්‍රියාව කරන්න හේතුව බවට පත් වුණේ සෙන්සේ. ක්‍රියාව කරන්නේ කවුද? ඔෂින්සන්. දැන් එයාට නී නිපාත එනවා. කලින් ඕ නිපාතය ආවා කර්මයක් නැති නිසා. දැන් කර්මයක් තියෙන නිසා මෙයාට නී එනවා. දැන් කර්මයට ඕ තියාගන්න ඕනේ. කර්මයට දාන්න. කලින් අපිට කර්මයක් නැති හින්දා අර කරන කෙනාට ඕ දැම්මා. දැන් කර්මයක් තියෙද්දි ඕ වෙන කාටවත් දෙන්න බෑනේ. අපි දන්නවා කර්මෙත් එක්ක ඔබ්ජෙක්ට් එකත් එක්ක ඕ එනවා. එහෙනම් ඒ ඕ කිසි ප්‍රශ්නයක් නැතුව මෙතනට එනවා. එහෙනම් සෙන්සේව ඔෂින්සන්නි දැන් මොකද වෙන්නේ? මේ කකිමෂ්ඨා එක දැන් ලියෙව්වා කියන අදහසින් දැන් මොකද වුනේ? හයි කකාසේමෂ්ඨා. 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 හයි කකු කකනයි නයි කැපුවා. සෙරු දැම්මා. කකසෙරු කකසෙරු මස් හැදුවා. රිවයින් කළා. මස් දැම්මා. කකසෙ මස් මසුත් අයින් කළා. දැන් මෂ්ඨ දැම්මා. කකසෙ මෂ්ඨ. ඕක හරීම රටාවක් වගේ. හයි මොචිදෝ ඉතක දැසයි. සෙන්සේව ඔෂින්සන් නී ඔෂින්සන් ලවා කංජිය කකසෙ මෂ්ඨ කංජි ලිව්වා. චා මේක ඕනේ නැහැ. අපි කංජිය කකසෙ මෂ්ඨ හින්දා එක අවශ්‍ය නැහැ. දැන් මොකද වෙන්නේ? මේ කවුද? මේකත් ලේසියෙන් ඉතින්. අනේවා සරා ඕ අරයි මෂ්ඨ. අක්කා පිඟං සේදුවා. ඒක තින් ඩිරෙක්ට් වාක්‍යයක් සාමාන්‍ය. හරි. දැන් ඉන්නවා. දැන් ක්‍රියා මෙතනදී ඇති. දැන් මෙච්චරයි ඉන්නේ. අක්කා පිඟං හොදනවා. දැන් පිඟං හොදවන කෙනෙක් එන්නේ පැයි. දැන් මෙයා ලවා තමයි පිඟාන හොදවන්නේ. හරි. මේ බලන්න. අනේ දැන් වායෙන්න බෑ. මම මේ ක්‍රියාව කරවන එක්කෙනා නැතුව මේ ලියන්න ගත්ත ඉස්සෙල්ලම මෙයා ලවානේ කරවන්නේ. එතකොට අනේ නි. මේ බල ඇක්ෂන් ඩුවට පස්සේ එන්නේ නි මේ ආකාරයට. අනේ නි. හයි සරා. හරි සරා ඕ. දැන් අරයි මෂ්ඨ මොකද වෙන්නේ? සෝදවනවා. තාම මේ ක්‍රියාව කරවන එක්කෙනාවේ නැහැ. ක්‍රියාව කරවන එක්කෙනාවේ නැහැ. අරාව් මොකද වෙන්නේ? අරාව් අරවා නයි. නයි කැපුවා. අරවා සෙරු. සෙරුවල රූ කැපුවා. අරවා සෙමස්. අරවා සෙමස්ත. අරවා සෙමස්ත. හයි සරා ඕ. කර්මය වෙනස් වෙන්නේ. අරාව් අරාව් අරවා සෙ මස්ත. අරවසෙ මෂ්ඨ. දැන් කවුද මේක කරවන්නේ? අම්මා. හහවා. හහවා. දැන් මේ අනේ එක්ක තිබිච්ච වා නී වෙලා හහවා අනේ නී සරා ඕ අරවසෙ මෂ්ඨ. මේක ලියන්න නැතුව මේක ලියන්න බෑ. මං ඊමුණට මේ වෙනස පෙන්වන්න නිසා තමයි ඉස්සෙල්ල අනේ ලියලා හහා ලිව්වේ. හයි ඉතින් හහවා. දැන් මෙතන වා ඉන්නවා. දැන් මෙතන වා ඉන්නවා. මෙතන නී තියෙනවා. ඇක්ෂන් ඩුව. ඇක්ෂන් ඩුව මේ නී මෙතනට ආවා. සබ්ජෙක්ට් එක මෙතනට ආවා.
ඔබ්ජෙක්ට් එක මෙතනට ආවා. ඕ මේ පොසිටිව් එක මෙතනට ආවා. මේක. හයි. ඉදස්. ඉතකද සැ. හාවා. අනේ නි සරා ඕ ආරවසේ මාස්ත. කොරේ වා සරා. පිංගං පිංගං. සරා. මේ කංචිය. හයි. මොචිද? ඉෂ්ෂනි මාෂෝ. හාවා. අනේ නි සරා ඕ ආරවසේ මාස්ත. මේක හරි අපහසුයක් නෑ. හරිම ලේසි. කර්මයේ තියෙන ඕ එක හැමම තියෙනවා. උක්තියට තියෙන එක හැමම තියෙනවා. ක්‍රියාව කරන පුද්ගලයාට නීදාන එක තමයි පොඩි වෙනසකට තියෙන්නේ. හරි? ඒත් ඒන්නේ අර සකර්මක ක්‍රියාපදයක් තියෙන වාක්‍යයක. හයි. ඊළඟ ස්ලයිඩ් එකට යන්න කලින් මෙන්න මේක අවශ්‍ය නැහැ. ට්‍රාන්සිටිව් වර්බ්ස් නිසා මම ඒක මැකුවා. ඉරස්. මෙතන මොකද වෙන්නේ? දැන් ලේසි නේද? හහාවා. අම්මා දැන් අර කියන පදේ මේ ආකාරයට ග්‍රැමර් පැටර්න් එකට වාක්‍ය තුනක් ළඟ ළඟ තියෙනවා. හරි? මේ බලන්න. වා නී ඕ තියෙනවා. අපිට තියෙන ප්‍රයෝජක ක්‍රියාවලිය යන්න දැන් ඕගොල්ලෝ කියනවා මම ලියනවා. හයි. මගෙත් එක්ක ඕගොල්ලොත් ලියනවා. ඒක නෙවෙන්නේ. වතාෂි තු ඉෂ්වනි කයිතිකු දැසයි. හයි. ඉචිබන් මේ හහාවා. හහාවා ඉමෝතුනි අම්මා නංගිලවා ආහාර මොකද්ද කරන්නේ? හදවනවා. සුකුරු දැන් කියනවා. සුකුරු සුකරනායි සුකරසෙරු සුකරසෙමස්. හයි. හදවනවා සුකරසෙමස්. සුකුරු කංජි දෙක කිවෂෝ. හයි. සුකුරු සුකුරු රා සුකුර නයි. මම හැදෙන විදිය ලියනවා අපව මතක් වෙන්න. නයි ඉවත් කරා. නයි ෆෝම් එක හදාගෙන ඊට පස්සේ සෙරු දැම්මා. සෙරුවලත් රූ ඉවත් කරා. ඩික්ෂනරි ෆෝම් එකේ මස් හදා ගන්න ඕනේ හින්දා ප්ලේන් ෆෝම් එකෙන් දැමලන් එහෙම තියාරේ. සුකරසෙමස්. සුකරසෙමස් හදවනවා. හහාවා ඉමූතුනි රියෝරිය සුකරසෙමස්. සුකරසෙමස්. හරි? හෂිරුනා හෂිරසෙමස්. හෂිරු හෂිරනායි නයිත් එපුවා. සෙරු හෂිර හෂිරසෙමස්. හරි? මම මෙරූ වලින්ෙන් තව එකක් කිව්වේ. සුකුරු සුකුරු සුකුරු. ඊළඟට සෙන්සේව ඔෂින් සන්නි හොන් ඕ. පොත කියවනවා කියමු අපි. මොකද්ද කරන්නේ? ගුරුවරයා ඔෂින් ලවා පොත කියවුවා. ඔෂින්ට පොත කියවන්න සැලැස්සුවා. හොන් ඕ යොමු. මොකද වෙන්නේ? යොමු යොමනයි වෙනවා. හයි. යොමනයි වල නයි නැතුව සෙරු දැම්ම. යොමසෙ මස්. හයි. මස්සෝ නෑ. ඉතින් මේක ඩික්ෂනරි ෆෝම් එකෙන් කියන්නත් පුළුවන් අපිට. සුංගි වතාෂි වා මුසුමෙනි ජිබුන් නොහෙයා ඕ. මම මොකද්ද කළා දෙන්නේ? මම දුවලවා ජිබුන්නු හෙය තමන්ගේ කාමරය. එහෙමනේ. අපි එහෙම කරවන්න ඕනේ. මම දුවලවා දුවට එයාගේ කාමරය පිරිසිදු කරන්න සැලැස්සුවා. දුවලවා කාමරය පිරිසිදු කෙරෙව්වා. කරවගත්තා. හරි. වතාෂි වා මුසුමෙනි. මේ බලන්න. වා වා නී ඇක්ෂන් දුව. මුසුමේ තමයි වැඩේ කරන්නේ. කර්මය කාමරය. කාමරය පිරිසිදු කරනවට කියන්නේ සෝජි. සුරු මොකද වෙන්නේ? සුරු සසෙරු වෙනවා. සසෙමස්. මේ තියෙන පින්තූරේ සසෙරු නැත්තම් සසෙමස්. හයි. සෝජි සසෙමස්. මේක තමයි මේ ඔන්න ලස්සන කාමරය පිරිසිදු කරනවා. දැන් ඔන්න අපි ලිව්වා ප්‍රයෝජක ක්‍රියාව. හයි. බල මොකද්ද වෙන්නේ? හහාවා ඉමූතුනි රියෝරි ඕ සුකරසෙමස්. මස්ත අතීත කාලේ නම්. සෙන්සේව ඔෂින් සන්නි හොන් ඕ යොමාසෙමස්. වතාෂි වා මුසුමෙනි ජිබුන් නොහෙයා ඕ සෝජි සසෙමස්. සංගුරුපුනු දෝෂි දෙස්. හයි. ඒක ඉතින් මොක වුණත් ආයේ නීගුරු බවට පත් වෙනවා හැදෙනකොට. හරි? හයි. සුගේ වාක්‍යයක් තියෙන බලන්න. බුචෝවා ජොන් සන්නි කයිගිනෝ. කයිගි මීන්ස් රැස්වීම. ජෝන් බුචෝ ජෝන් සන්ලවා. මේ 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 ග්‍රැමර් පැටර්න් එකමයි. සූදානම් කෙරේවා. ජුම්බිසුරු
ජුම්බිසුරු. ජුම්බිසුරු අර විදිහම තමයි. ජුම්බි සසෙරු, ජුම්බි සසෙමෂ්ත. සූදානම් කෙරෙව්වා. මේ බල මෙතන තියෙනවනේ. මොකද්ද කරලා තියෙන්නේ? හයි, කයිගිනෝ. කයිගිනෝ ජුම්බි. ජුම්බි කර්මපදයක් තියෙන මේකේ. කයිගිනෝ ජුම්බි ඕ බවට පත් වෙනවා එතෙන්දී. මෙතන තමයි කර්මය. කයිගිනෝ ජුම්බි කියන එක තමයි මේ ඔබ්ජෙක්ට් එක. එතකොට මැනේජර් ජෝන්සන් ලවා කයිගිනෝ ජුම්බි කියන එක තමයි මෙතනදී ඔබ්ජෙක්ට් එක බවට පත් වෙන්නේ. මේ එතන ඕ එක නෙමෙයි එන්නේ. ජුම්බි ඕ ඒක කෙරෙව්වා. සසෙරු සසෙමස් සසෙමෂ්ත සසෙමෂ්ත. හයි, බුචෝවා ජොන්සන් නේ කයිගිනෝ ජුම්බි ඕ සසෙමෂ්ත. වකරිමෂ්තක. හයි, සුගින බුන් වනන් දෙස්කා. සෙන්සේවා සේතොනි ජියුනි ඉකෙන් ඕ මොකද්ද? තමන්ගේ ජියුනි නිදහස් අදහස්. ජියු කියලා කියන්නේ ජියුනි නිදහසේ අදහස් කියෙව්වා. ඒ කියන්නේ යාලාලාව කියව ගත්තා. හරි, සේතෝ කියන්නේ ශිෂ්‍යයා, ස්ටුඩන්ට්. සෙන්සේ සේතෝ ලවා ස්ටුඩන්ට්ස් ලවා ජියුනි නිදහසේ අදහස් ප්‍රකාශ කරව ගත්තා, කියව ගත්තා. ඉව් ඉව් බලන්න. ඉකෙන් කොරේවා ඉකෙන් ඉව් ඉවනයි ඉවසෙරු ඉවසෙමෂ්ත. හයි, ඉවසෙමෂ්ත ඉවසෙමෂ්ත. ඊදස් අර ග්‍රැමර් පැටර්න් එක ඒ විදිහටම තියෙනවා. හයි, මෙකු මිතක දැසයි වා නී ඕ. හයි, වා නී ඕ. වා උක්තය මෙතන ඇක්ෂන් ඩුව ක්‍රියාව කරන්න. ඕ ජියුනි නිදහසේ ඉකෙන් ඕ. ඉකෙන් තමයි මෙතන ඔබ්ජෙක්ට් එක වෙන්නේ. ඉවසේ වශ්ත ප්‍රයෝජ්‍ය ක්‍රියාව. මොයිචිද ඉතක දැසයි. බුචෝවා ජොන්සන්නි කයිගි කයිගි රැස්වීම. කයිගි කයිගි නො ජුන්බි ජුන්බි ඕ සසෙමෂ්ත. සුගි සෙන්සේව සේතොනි ජියුනි ඉකෙන් ඕ ඉවසෙමෂ්ත. හයි, ඉදස් සංගී ඊළඟට වතෂිව. දැන් රේබුන් අපි ශීකිකේ වල තව වාක්‍යයක් දෙකක් ලියලා පාඩම අවසන් කරනවා. වතෂිව මුසුකෝ සුකිනා හිතෝතෝ කෙන්කෝ සසෙමෂ්ත. හයි, දැන් අපි අර මුලදි කියපු ග්‍රැමර් පැටර්න් එක වගේ එක. මුසුකෝ පුතාව විවාහ කෙරෙව්වා. කාත් එක්කද? සුකිනා හිතෝතෝ. හරි, මෙතන නේ නිපාතය ඇවිල්ලා නැහැ. හොඳට බලන්න නේ. වතෂිවා මුසුකෝ සුකිනා ආදරය කරන පුද්ගලයාත් එක්ක, කැමති කෙනත් එක්ක, ආදරය කරන කෙනත් එක්ක විවාහ වෙන්න සැලැස්සුවා, විවාහ කෙරෙව්වා. බලන්න, කෙක්කොන් සසෙමෂ්ත. කෙක්කොන් සුරු කෙක්කොන් සසෙමෂ්ත වෙනවා. හරි, කෙක්කොන් සුරු විවාහ වෙනවා කියන එකනේ. එතකොට මුසුකෝව තමයි විවාහ කෙරෙව්වා. කාත් එක්කද? සුකිනා හිතෝ. ඒක නැති වුණත් අපිට මේ වාක්‍ය සම්පූර්ණයි. වතෂිව මුසුකු ඕ. හයි, මේ තියෙන්නේ. හයි, මුසුකු ඕ සුකිනා හිතෝ තො සමග ආදරය කරන කෙනා සමග විවාහ කෙරෙව්වා. සුගි ඊළඟට මෙතනත් ඒ වගේ එකක් නේ. වතෂිව මුසුමේ පුතාට එහෙම කළා. දුවට මොකද කළා තියෙන්නේ? වතෂිව මුසුමේ ඕ ඉකිතයි දයිසුකි යන්න අවශ්‍ය. මේක බලන්න නාම පදයට හැඩ කරලා තියෙනවා. ඉකිත ඊකේෂකක් වගේනේ මෙතන තියෙන. එතකොට ඉකිතයි දයිගකු මේ යන්න අවශ්‍ය විශ්වවිද්‍යාලයට මොකද කරන්නේ? යවනවා. යව්වා. එහෙනම් මම පුතාව කසාද බැන්දුව විවාහ කෙරෙව්වා. දුවව එයා කැමති විශ්වවිද්‍යාලයට යන්න කැමති විශ්වවිද්‍යාලයට යව්වා. හයි, මොකද්ද කරේ? ඉකු ඉකසෙමෂ්ත. මේ හැම එකම past tense කියලා හිතන්න එපා. දිනනකොට ලස්සන්ට ගැලපෙන්නේ එක නිසා ලිව්වේ. හයි, එහෙනම් මොචිද ඔයත් එක්ක දැසයි. වතෂිව මුසුකෝ ඕ සුකිනා හිතෝතෝ කෙක්කොන් සසෙමෂ්ත. කෙක්කොන් සසෙමෂ්ත. දැන් මේවා dictionary form විදිහට මේවා
වාක්‍ය මැදට දාලා නාමපදත් එක්ක නාමපද හැද කරන්න. ඒවට වාක්‍ය කෙක්කොන් සසෙරු විවාහ කෙරෙව්ව පුද්ගල. ඒ වගේ අපිට ලියන්නත් පුළුවන්. හරිද? ඒක නිසා ඒවා තව ටිකක් ගැඹුරට ගිහිල්ලා මම මේ සරලව ඔගලන්ට වාක්‍ය අවසානයේ යෙදෙන විදිහ තමයි මෙතනද කියන්නේ. මේ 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 ස්වරූප ඩික්ෂනරි ෆෝම් එක විදිහට තවත් අවස්ථාවලදී අපිට පාවිච්චි කරන්න පුළුවන්. අපි ග්‍රැමර් ඉගෙන ගනිද්දී ඒව යොදමු. දැනට ප්‍රයෝජන ක්‍රියාව යෙදෙන විදිහ මනසට ගන්න. ඊට පස්සේ අපි ටික ටික ඒක වැඩි කරමු. මේක ක්‍රියා මේ ඩික්ෂනරි ෆෝම් එක නිශ්චෝකේ එකක් විදිහට කොහොමද භාවිත කරන්න කියන එක අපි ටික ටික තව ඉගෙනීම වැඩි කරගමු. වාතාශිව මුසුමේ ඕ දුවව ඉකිතයි යන්න අවශ්‍යදයි ගක්කු එකට යව්වා. ඉකාසේ මෂ්ත ඉකාසේ මෂ්ත. හයි ඉදස් සුගි තව ලස්සන වාක්‍ය දෙකක්. වාතාශිව මුසුකොනි හොෂී මොනෝ ඌ කවසෙමස්. මොකද කියන්නේ? වාතාශිව මුසුකොනි මම පුතාලවා හොෂී මොනෝ ඌ කවසෙමස්ත. ඒ කියන්නේ මම පුතාට අවශ්‍ය දේවල් හොෂී මොනෝ ඌ කවසෙමස්ත. මිලදී ගන්න සැලැස්සුවා. මිලදී ගන්න ඉඩ හදලා දුන්නා. හයි. වාතාශිව කොදොමුනි සුකින ෂිගොත ඌ සසෙමස්. මම ළමයින්ට කැමති දේවල් කරන්න ඉඩ දෙනවා. හරි? කියන්නේ මම ළමයි ලවා කැමති දේවල් කරවනවා. ඒ කියන්නේ එතන ළමයින්ට කැමති දේවල් කරන්න ඉඩ දෙනවා. හරි? ඒගොල්ල කැමති දේවල්. කොදොමුනි සුකිනා කොතෝ සසෙමස්. අපි දන්න සරල වාක්‍ය තමයි. එතන අර්ථය තමයි මං කිව්වේ. මේක මොකද්ද කියන්නේ? වාතාශිව කොදොමුනි සුකිනා ෂිගොත ඌ සසෙමස්. මෙතන කියන්නේ මම ළමයි ලවා කැමති දේවල් කරවනවා. මං කැමති දේවල් කරවනවා, කැමති දේවල් කරන්න ඉඩ දෙනවා කියන අදහස තමයි එතන තියෙන්නේ. හයි වාතාශිව කොදොමුනි සුකිනා ෂිගොත ඌ සසෙමස්. මේ මෙතන පුතානේ මේ බඩු අරන් ඉන්නේ. එතකොට එයාට කැමති දේවල් ගන්න ඉඩ දෙනවා. මං කියන්නේ ඉඩ දෙනවා කියන අදහසක් තියෙනවා කියලා. මෙතන කියන්නේ මම ළමයින්ට සුකිනා ෂිගොත ඌ සසෙමස්. කැමති දේවල් කරවනවා. එයාලා කැමති දේවල් කරවන කියන එක තමයි එතන අදහස. හරි? දැන් මේ වගේ වාක්‍යත් අපිට ලියන්න පුළුවන්. මම එක එක හැඩේ තියෙන වාක්‍ය ගත්තේ ලස්සනට ඒවා ලියන්න පුළුවන් නිසා. මෙතන අර ග්‍රැමර් පැටර්න් එක වගේම තමයි. නමුත් මෙතන සුකිනා කොතෝ මෙතන හොෂී මොනෝ. එයාට අවශ්‍ය දේවල් ගන්න ඉඩ දෙනවා කියන එක තමයි එතන කියන්නේ. මෙතන ළමයින්ට කැමති දේවල් කරන්න ඉඩ සලසනවා. හරි? සුගි ඊළඟ ඊළඟේ සයිඩ් එකත් එක තව ලස්සන වාක්‍ය දෙකක් කියලා අපි පාඩම අවසන් කරනවා. දෙවක්. එහෙනම් මේ වාක්‍ය දෙක අපි ආයි කියලා අද පාඩම අවසන් කරනවා. මම හිතනවා ප්‍රයෝජන ක්‍රියාව යෙදෙන විදිහ හොඳටම පැහැදිලි කියලා. මම ගොඩාක් ගැඹුරට ගියේ නැහැ. මෙතනදී වාක්‍යයක් හැදෙන විදිහ තමයි කියලා දුන්නේ. හයි මොයිචිද ඉතක දැසයි වාතාශිව මුසුකෝ ඌ සුකිනා හිතෝතෝ කෙක්කොන් සසෙමස්ත. වාතාශිව මුසුමේ ඌ ඉකිතයි දයිගකුනි ඉකාසේ මෂ්තා. හයි ඉදෙස් කියවන රෙස්සුන් වා කොකොමදෙ දෙස් වකරි මෂ්තතු ඔමයිමස්. මං හිතනවා තේරුණා කියලා. ඉතින් අද මේ පාඩමත් එක්ක අපි අර දෝෂිනො ඉරොයිරුණ කතචියු බෙන්කෝෂි මෂ්තනේ. එතකොට මේකත් එක්ක අපි අර ක්‍රියාපද වෙනස් කරන එක පොඩ්ඩක් අවසන් වෙනවා. නමුත් ඉස්සරහද අපි ග්‍රැමවල තියෙන විවිධ ස්වරූපයන් එක්ක කොහොමද කතා කරන්නේ, කොහොමද යොදන්නේ, ඒ යොදද්දි මේ හැදෙනේවත් එක්ක අපිට මේ හැදිච්ච අපි කනෝකෙයි උකිමකෙයි ඒ වගේ මේ දැන් ඉගෙන ගත්ත ශීකකෙයි මේ වගේ ඒවත් එක්ක අපිට යොදන්න සිද්ධ වෙනවා. අපි ඉස්සරහ දිගෙන ගන්න ග්‍රැමර් පාර්ට්ස් ඒවා සමහරට පොඩි පොඩි පාඩම් වෙන්න පුළුවන්. එතකොට ඒවත් එක්ක මේවා ටික හොඳට ප්‍රැක්ටිස් කරන්න. රෙන්ෂූෂිතෙකු දැසයි ගම්බත්තෙකු දැසයි. මේක මහන්සි වෙන්න පුළුවන් උපරිමය කරන්න මේ ග්‍රැමර් පැටර්න්ස් ටික වෙන වෙනම මතක තියාගන්න උත්සාහ කරන්න. ක්‍රියාපද වෙනස් වෙන විදිහ මතක තියාගන්න. මං ආයෙත් කියනවා මනස, ඇහැ, කන අනිවාර්යයෙන්ම කට මේ හැම ඉරියව්වක්ම මේ වර්බ්ස් එක්ක හුරු කරගන්න. මේ වචන එක්ක හුරු කරගන්න. අලුත් වචන ගොඩාක් අපිට ඉස්සරහට ඉගෙන ගන්නත් තියෙනවා. වර්බ්ස් ටිකත් එක්ක මේ පැටර්න්ස් ටික හුරු කරගන්න. ඇහිච්ච ගමන්ම අපි වෙන ඉකසෙරු කියලා හෙච්චක ඉකසෙමස් කියලා හෙච්චකම ඉකසෙමස්ත කියලා හෙච්චකම මේ ඉකු එකේ පොසිටිව් ෆෝම් එක තමයි මේ කියන එක දැනෙන්න ඕනේ. මේක මේ අය යවවා යවනවා වගේ එකක් තමයි. ඒ කියන්නේ කාව හරි යවනවා කියන අදහස මේ කියන්නේ.
සෙන් කියන එක නෙවෙයි මෙතන තියෙන්නේ අර ඉක්ු යනවා කියන එකේ අදහස කියන එක ඒ වගේ මතක් වෙන්න ඕනේ. ඉතින් ඒ විදිහට ප්‍රැක්ටිස් කරන්න මං හිතන්නේ අපහසු නැහැ. වැඩි කාලයක් යොදවන්න විභාගයට ඔයගලන්ට පහසුවෙන් මුහුණ දෙන්න පුළුවන් වෙනවා. හරි, නීති රීති මතක තියාගන්න. මේ නිපාත පද ටික විශේෂයෙන් මතක තියාගන්න. මේ වගේ වෙලාවක කොහොමද දෙන්නේ කියලා. මේ ක්‍රියාව කරන පුද්ගලයා නී කරවන පුද්ගලයා සාමාන්‍ය යුක්ති බවට පත් වෙනවා. කර්මය ඕ බවට පත් වෙනවා. කර්මයක් නැති අවස්ථාවක ඉන්ට්‍රාන්සිටිව් අකර්මක අවස්ථාවකදී ක්‍රියාව කරන පුද්ගලයාත් එක්ක ඕ නිපාතිය දෙනවා. ඔය වගේ නීති ටික විශේෂයෙන් මතක තියාගන්න. එහෙනම් අද පාඩම අවසන් කරනත් සංගීන රෙස්සුන් දෙයි මෂෝ ඉන් එන්න හැමෝටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. දෙවා මතා. මේ වැදගත් පාඩම් බලන්න දැන්ම DP Education YouTube නාලිකාව subscribe කරන්න. අලුතෙන් channel එකට එකතු වෙන පාඩම් මාලා දැනගන්න. bell button එක ඔබල තියාගන්න. අපි ලංකාවේ දරුවන්ට නොමිලේම ගන්වන ලොකුම online පාසල DP Education.